ග්‍රාමීයම අපත යන සම්පත් වලට වටිනාකමක් දීලා නිබාණ්ඩ හරි ගස්සලා ව්‍යවසායගත විභාග හැදුවා නම් මේ නාස්තිය අවම වෙනවා. ඇඹුලක් හදනවා කියන්නේ 아무තු දෙයක් නෙවෙයි. නිය බලාවක් හදනවා කියන්නේ 아무තු දෙයක් නෙවෙයි. මෙතන තරල තාක්ෂණයක් තියෙනවා. කිසිම මුදලක් අය කරන්නේ නැතුවයි මේ වෙනකන් විධාත වැඩසටහන මේ තාක්ෂණ පැවරීම් ගම්භීර මට්ටමින් කළා තියෙනවා. ලෝකෙ මට්ටමේ බැලුවොත් මේ ආහාර සුරක්ෂිතතාවය කියලා කියන්නේ දැවෙන ප්‍රශ්නයක්. නිෂ්පාදනික GMP SLS විධාතා කියලා ගහලා තියෙනවා කියන්නේ ඒක විශාල ජයග්‍රහණයක්. දැනටත් ලෝකයේ ආහාර නිෂ්පාදනයේ 3න් එකක් නාස්තිය ලක්ෂණ. මේ 3න් එකක් කියලා කියන්නේ මුළු අප්‍රිකානු මහද්වීපයටම කැම දෙන්න පුළුවන් ප්‍රමාණයක්. අද ජපානයේ වැඩිම ඉල්ලුම තිබෙන්නේ ලදරු ආහාරවල කෙසෙල් පිටිවලින් හදන ලදරු ආහාර. රෝණිය දන්නවා දෙහි එකතු කරන්නේ මොන වෙලාවටද කියලා. ලිපේ තියෙදි දාන්නේ නැහැ. ඒ සරල දැනුම තිබිලා තියෙනවා අපි ළඟ. පරිභෝජනයෙන් අඩියක් එහාට කියලා. මේක ව්‍යවසායකත්වයට යනම නම් අතීතයෙන් ඉගෙන ගනිමු. වර්තමානය සැලසුම් කරමු. අනාගතය හැඩගස්වමු. අයිබෝවන්. ලෝකෙ ඉන්න හැම සතෙක්ම යැපෙන්නේ ආහාර මත. මිනිස්සු වන අපිට විතරක් නෙමෙයි ගහට වැලට සතා සීපාවට මේ හැම කෙනෙකුටම තමන්ගේ ජීවයේ රඳා පැවැත්ම වෙනුවෙන් ආහාර කියන්නේ අත්‍යවශ්‍ය ඒ වගේම තීරණාත්මක සාධකයක්. ලෝතර බුදුරජාණන් වහන්සේ මීට වසර දහස් ගණනකට කලින් දේශනා කරනවා සම්මා දිට්ඨි සූත්‍රයේ ඕනෑම කෙනෙක් තමන්ගේ ආහාරය පිළිබඳව සම්මා දිට්ඨිය එහෙමත් නැත්නම් යහපත් දැක්ම ඇති කරගත යුතු බව. දැන් අපි මේ කාල වකවානුවේදී අපි ලබා ගන්න ආහාර පිළිබඳව යහපත් දැක්මක් තියනවාද කියන එකත් ගැටලුවක්. ඒ වගේම තමයි ආහාර කියන්නේ අපි අද මේ කතා කරන මොහොත වෙන විට මුළු ලෝකෙටම දැනෙන රිදෙන කතා කරන ගැටලුවක්. ඒත් එක්කම ආහාර කියන්නේ ඕනම රටක සංස්කෘතියේ කොටසක්. ඒ විතරක් නෙමෙයි ආහාර කියන්නේ අපි හැමෝටම අපේ ජීවිතය රඳා පවත්වා ගැනීමට ජීවයේ රඳා පැවැත්ම වෙනුවෙන් තීරණාත්මක සාධකයක්. ඒ නිසා අපි කල්පනා කරා කාලාත්‍රේ කතා බහ තුලින් අද ආහාර ගැන කතා කරන්න. අද අපි තෝරගත්ත මාතෘකාව සුරකිමු ආහාර රකිමු ජීවිත. ඒ ගැන කතා කරන්න අද වැඩසටහනට අපි ආරාධනා කරා වේවැල් පිත්තල මැටි ලීබඩු හා ග්‍රාමීය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ ජයසමරා ගුණරත්න මහත්මියට ඒත් සමගින් අද වැඩසටහන සඳහා එකතු වෙනවා සබරගමු විශ්වවිද්‍යාලයේ ආහාර විද්‍යාව හා තාක්ෂණ අධ්‍යයන අංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ජනිත ලියනගේ මහත්මිය. දෙදෙනාටම ආයු බොහෝ වේවා. කතිකාචාර්යතුමා මේ ආහාර සුරක්ෂිතතාවය පිළිබඳව අද අපේ රටේ විතරක් මේ ලෝකෙ හැම තැනකම කතා කරනවා. අපේ රටෙත් මේ කාලවකවානුවේදී වෙනදට වඩා ටිකක් වැඩිපුර කතා වෙනවා. හේතුව දැනගන්නත් ඕනේ. ඒ හේතුවත් එක්කම අපිට පැහැදිලි කරන්න මොකද්ද මේ ආහාර සුරක්ෂිතතාවය කියන්නේ? ඔව් දුලාශි. ආහාර සුරක්ෂිතතාවය ඔබ නිවැරදි කිව්වා වගේ මේ දවස්වල ඉතාම කාලීන මාතෘකාවක් ඔබට පත් වෙලා තිබුණා. ඒ තිබෙනවා. ඒ නැත්තත් ආහාර සුරක්ෂිතතාවය ඇත්තම එක්සත් ජාතීන්ගේ ආහාර කෘෂිකර්ම සංවිධානයේ කියන පරිදි ආහාර සුරක්ෂිතතාවය කියන්නේ හැමෝටම හැම පුද්ගලයාටම සමාන මට්ටමින් ආහාර එදිනෙදා පරිභෝජනයට අවශ්‍ය ආහාර පාන ඒවා සුරක්ෂිත ආහාර වෙන්නත් ඕනේ. අවශ්‍ය ප්‍රමාණයෙන් ලබා ගන්න තියෙන හැකියාව විශේෂයෙන්ම හැමෝටම ආහාර අපිට මුලදී ගන්න වගේ ශක්තියක් තියෙනවා නම් අපිට ආහාර සුරක්ෂිතතාවය පවතිනවායි කියලා නිර්වචනය කරලා තියෙනවා. එතන මේ නිර්වචනයට අනුකූලව 2019 වසර වෙද්දී දල වශයෙන් අනුමාන කරලා තියෙනවා ලෝක ජනගහනයෙන් මිලියන 690ක් කියන්නේ ලෝක ජනගහනයෙන් 70.8ක වගේ ප්‍රතිශතයකට ප්‍රශස්ත මට්ටමේ පෝෂණය ලැබෙන ආහාර ලැබෙන්නේ නැහැ කියන එක. කියන්නේ ලෝකෙ මට්ටමේ බැලුවොත් එimhe ආහාර සුරක්ෂිතතාවය කියලා කියන්නේ දැවෙන ප්‍රශ්නයක්. ශ්‍රී ලංකාවෙත් මේ තත්ත්වය මේ වගේම තමයි ඇත්තටම. නමුත් අපිට සංඛ්‍යා ලේඛන වගේම බැලුවොත් එහෙම කියන්න පුළුවන් ශ්‍රී ලංකාවේ මේ 2019 විතර වගේ තිබුණ තත්ත්වය අනුව ලෝක ආහාර සුරක්ෂිතතා දර්ශකයේ ශ්‍රී ලංකාවේ ඉන්නේ රටවල් 113 න් 66 වෙනි ස්ථානයේ. ඒතර අපි තාම මැද මට්ටමේ යන්න පුළුවන්. ඉතින් අපිට ඕන පැත්තකට යන්න පුළුවන්. ඉහළ පැත්තට යන්න පුළුවන්, හොඳ පැත්තට යන්න පුළුවන්, අනිත් පැත්තට යන්නත් පුළුවන්. ඒකම 2019 පස්සේ ආව මේ අපි කවුරුත් නොසිතූ තත්ත්වයන් මත මේ ගෝලීය වසංගත තත්ත්වයන් මත ආහාර සුරක්ෂිතතාවයේ ඉල්ලුම සැපයුම සියල්ලටම බලපෑමක් ඇති වෙනවා. ඉතින් අන්තිමට උනේ ආහාර සුරක්ෂිතතාවයට මේකෙන් ප්‍රධාන බලපෑමක් එල්ල වෙන එක. නමුත් ඒක කොච්චර මට්ටමකට එල්ල වෙලාද කියලා අපිට කියන්න බෑ. නමුත් දල වශයෙන් ලෝකයේ මේ කාලය ඇතුළත මේ අවුරුදු දෙක ඇතුළත තව මිලියන 320ක්වත් ආහාර
සුරක්ෂිතතාවය අර්බුදයට ලක් වෙලා ඇති කියලා දල වශයෙන් අනුමාන කරලා තියෙනවා. මේ නිසාම ලෝක මට්ටමේ දැනට ඊටාම ඉහළ අවධානයක් තියෙනවා මේ අවුරුද්දේ එක්සත් ජාතීන්ගේ සැසිවාරයට සමගාමීව සැප්තැම්බර් මාසයේ ප්‍රථම වතාවට එක්සත් ජාතීන් කැඳවුවා UN Food System Summit කියන එක. ඒකෙන් කතා කරෙත් මේ ආහාර සුරක්ෂිතතාවයට මොනවද කරන්න පුළුවන් රටවල් මට්ටමේ, ගෝලීය මට්ටමේ. ඒක එක්කම එක්සත් ජාතීන්ගේ සංවිධානයෙන් තිරසාර සංවර්ධන ඉලක්ක හඳුන්වලා තියෙනවා. ඒකේ දෙවෙනි ඉලක්කය කියලා කියන්නේ zero hunger කියන එක. කියන්නේ සුරක්ෂිත ආහාර හැමෝටම ලබා දෙන්න ඕනේ කියන එක. මේ තත්ත්වයන් යටතේ ආහාර සුරක්ෂිතතාවය කියන එක ඉතාමත් කාලීන මාතෘකාවක්. සහ අපි රටක් වශයෙන් තවම අපි ආහාර සුරක්ෂිතතාවයට ළඟා වෙලා නැහැ. තව ගොඩක් කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ තත්ත්වය යටතේදී සංඛ්‍යා ලේඛන මගින් මම පැහැදිලි කරන්න තව ටිකකින් ආපහු අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් කර යුතුයි. අපි ආහාර සුරක්ෂිතතාවයට ළඟා වීමට නම්. ඉතින් ඒක තමයි දැනට තියෙන අපේ තත්ත්වය, ලෝක තත්ත්වය සහ ශ්‍රී ලංකාවේ තත්ත්වය. ඔබතුමා කියන්නේ මේ ලෝකේ හැම රටකම ආහාර සුරක්ෂිතතාවය ගැන කතා කරාට ඒ පිළිබඳව මේ අනාගත ගැටලු ඇතිවිය හැකි බවට පුරෝකථන තිබ්බට තාම අපිට මේක දැනලා නැති ගැටලුවක් කියලා. තාම අපිට ඇත්තටම හරියට මේක අපිට තේරිලා නැහැ කියන තත්ත්වයක් තමයි තියෙන්නේ. මොකද අපිට සංඛ්‍යා ලේඛන වශයෙන් තිබුණා වුණාට අපිට තාම මේක ඇත්තටම ගෙවල් මට්ටමින් දැනෙන මට්ටමට එනවා නම් තමයි අපිට දැනෙන්නේ මේක ඇත්තටම අපිට ආහාර අර්බුදයක් ආවොත් තමයි අපිට අපි දන්න 2016 ඉඳලා ලංකාවේ අස්වැන්න ගත්තොත් සමහර භෝගවල අස්වැන්න ප්‍රමාණිකවල අඩු වෙලා තියෙනවා. ඉතින් ලෝක මට්ටමෙත් එහෙම තමයි. ඉතින් ලෝකේ දැනට තියෙන හඳුනාගෙන තියෙන ප්‍රවණතාවෙන් අනුව දැන් අපි මේ පාවිච්චි කරන කෘෂිකාර්මිකකම් වලින් භූමියේ උපරිම නිෂ්පාදන මට්ටමට ළඟා වෙලා තියෙන්නේ. ඒතර මේ මට්ටමට ළඟා වෙනවා කියලා කියන්නේ ලෝක ජනගහනය වැඩිම නවත්තිලා නැහැ. ඉතින් වැඩි වෙන ජනගහනයට ආහාර සැපීම ප්‍රමාණවත්ද කියන ගැටලුවක්. නමුත් මේක දැනෙන මට්ටම අපිට ඉන්ඩිවිජුවල් අපිට කියන්නේ පුද්ගලයෙක් වශයෙන් දැනෙන මට්ටම අපිට එච්චර දැනලා නැති වෙන්න පුළුවන්. නමුත් පුද්ගලයෙක් වශයෙන් නැතැලා සමාජයේ වශයෙන් රටක් වශයෙන් ලෝකයේ වශයෙන් බැලුවොත් මේක ලොකු ප්‍රශ්නයක්. නමුත් අපි මේකට තව පහුවෙලා ක්‍රියාමාර්ග ගත්තොත් එහෙම සමහර ලාට අපි ඒකට ගොඩක් ප්‍රමාද වෙලා වෙන්න පුළුවන්. ඒතකොට මේ ප්‍රමාදයේ මඟ හරවා ගන්නත් නමුත් හැමෝටම අවධානයකුත් තියෙන්න ඕනේ මේක. හැබැයි එක්කෙනෙකුට විතරක් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියන එක. ඒතකොට අර වගේ සමුල් වෙනුත් අවධාරණය කළේ මේකට ලෝක නායකයෝ සහ ප්‍රාදේශීය මට්ටමින් භූදේශපාලන වශයෙන් බෙදෙන්නේ නැතුව මේක හැමෝටම බලපාන පොදු ප්‍රශ්නයක්. දැන් ඔබ මුලින්ම කිව්වා වගේ මේ ආහාර අනිවාර්යයෙන්ම හැමෝටම අවශ්‍ය දෙයක්. අත්‍යවශ්‍යම ප්‍රධාන මූලික අවස්ථාවලින් එකක්. ඒතර මේක නැතුව මුකුත් කරන්න බෑ අපිට. ඒක නිසා මේකට දැම්මම ක්‍රියාමාර්ග ගන්න ඕනේ. මේක පුද්ගලයෙක් වශයෙන් අපිට දැනෙන්න කලින්. හොඳයි. අද වෙන විට මේ අධ්‍යක්ෂතුමියනි ලෝකයේ වගේම අපේ රටෙත් ආහාර සුරක්ෂිතතාවය පිළිබඳව ලොකු කතා බහක් ඇති වෙලා තියෙනවා. හේතුව කොතන හරි මෙතුමා කියන ආකාරයට දැනුනේ නැතත් අපිට ගැටලුවක් තියෙනවා. ඒ වගේම තමයි බොහෝ දෙනෙක් කියනවා අතීතයේදී අපේ රටේ හිටපු අපේ පැරණන් මීට වඩා සාර්ථක ක්‍රම භාවිතා කරලා ආහාර රැකගත්තා කියලා. ඒ නිසා මම කැමතියි අපේ ඉතිහාසය ගැන ඔබතුමියත් එක්ක කතා කරන්න. ඔව් මං හිතන්නේ දුලක්ෂී මේ ආහාර සංරක්ෂණය සුරක්ෂිතභාවය කියන එක බොහොම ඉතිහාසයට පුරා දිව යන පුරා වෘත්තයක් බොහොම දුරදිග යන කතාවක් ඒක. ඇත්ත වශයෙන් ඔබ ආරම්භයේදී බුදුදහම ගැන කතා කරා. ආයු වර්ණ සැප බල කියන මේ හැම මේ දේම අපිට ලැබෙන්නේ ආහාරයෙන්. එතකොට අපේ සාම්ප්‍රදායිකව මේ ආහාර සංරක්ෂණය සුරක්ෂිතභාවය කියන එකේ සාම්ප්‍රදායික දැනුමක් අපේ ගමේ අපේ සාම්ප්‍රදායික දැනුම තුල තිබුණා. දැන් ඔබ සරල උදාහරණයක් ගත්තොත් අපි ගොයන් කපලා අපි ගොයන් ටික කල් තියාගන්න. අපේ වීබිස්ස මේක තමයි සුරක්ෂිතභාවය. මේක තමයි සංරක්ෂණය. අපේ විදිහේ ක්‍රමයක් තිබුණා. එතකොට මට මතකයි ඔය සමහර ප්‍රදේශවල මේ ඉදුණු වරක ගෙඩිය හුඹස් මැටි ගාලා මාස 3-4 කල් තියාගන්න ස්වභාවික ආකාරයෙන් රස වෙනස් නොවි වර්ණය වෙනස් නොවි කල් තියාගන්න මේ සාම්ප්‍රදායික අපේ දැනුම තිබුණා. එතකොට මෙන්න මේ සාම්ප්‍රදායික දැනුම දැන් කොස් ගත්තත් අටුකොස් වැලිකොස් එතකොට දැන් මාළු වර්ග වගේ දේවල් අපේ අටුව මැස්ස මේක තමයි සාම්ප්‍රදායික තාක්ෂණය. එතකොට මේ ඉතිහාසය දෙස බලනකොට වර්තමානයේ වෙච්ච දේ තමයි මේ සාම්ප්‍රදායික දැනුම මේ තාක්ෂණය දියුණු වෙලා ඉදිරියට ආවද කියන ගැටලුව තමයි මම හිතන්නේ අර මේ අපේ ආචාර්යතුමා කිව්ව ගැටලුවට ප්‍රධාන විසඳුම අපි ඒකට ළඟා වුණාද කියන ගැටලුව මෙන්න මේකයි.
අනිකුත් දකුණු ආසියාව කේන්ද්‍රිතව බලනකොට මේ සාම්ප්‍රදායික දැනුම මේ සාම්ප්‍රදායික තාක්ෂණයේ ආහාර සුරක්ෂිතභාවයේ මේකට කාලයත් සමග විද්‍යාව තාක්ෂණය එකතු වුණා. ලංකාවේ එහි යම්කිසි ප්‍රමාදයක් තියෙනවා කියන දෙයට මටත් එකග වෙන්න සිද්ධ වෙනවා. දැන් ඔබට මම උදාහරණයක් කිව්වොත් දැන් වර මම කලින් කිව්වා වගේ පොලොස් ඉදුණු වරක ගෙඩිය හුඹස් මැටි ගාලා කොහොමද කල් තියාගන්නේ? ඒකේ තාක්ෂණය මොකක්ද? ඇයි මේකට හුඹස් මැටි පාවිච්චි කරේ? කියලා මේක විද්‍යාගාර පරීක්ෂණයක් කරා නම් ඒකට අලුත් දෙයක් සොයාගන්න අපිට හැකියාව තිබුණා. අපේ පර්යේෂණ රාශියක් තියෙනවා ලංකාවේ. ඒ කියන්නේ මෙන්න මේ ගමේ තියෙන සාම්ප්‍රදායිකව තිබුණු දැනුම පර්යේෂණ ආයතනට ඇවිල්ලා මේකේ අත්හදා බැලීම් තාක්ෂණ දියුණු වුණා නම් මීට වඩා මේ ආහාර සුරක්ෂිතභාවයට මේ අපි ළඟා වෙන්න තිබුණා. ඒකේ විශාල හිඩසක් තිබිලා තියෙනවා ලංකාවේ. අපි ඉදිරි සාකච්ඡාවේදී මම කතා කරන්නම් ඒ හිඩස අපි බොහෝ දුරට පුරවලා තියෙනවා. ඒකට අපි විවිධ ක්‍රමවේද අරගෙන තියෙනවා. ඉතින් මේක සාර්ථක කරගන්න ලැබුණොත් මං හිතන්නේ අපිට විශාල වේගවත් එක පැත්තකින් හොඳ සෞඛ්‍ය සම්පන්න හොඳ පෝෂණයුක්ත මහජනතාවක් එක්කම සාර්ථක ආර්ථික වර්ධනයක් තියෙන ගමනක් අපිට වේගවත් ගමනක් අපිට යන්න පුළුවන් විශේෂයෙන් දකුණු ආසියාව කේන්ද්‍රිතව. ඔබ දන්නවා ඉන්දියාව, බංග්ලාදේශය, පාකිස්තානය එතකොට ඒ වගේ බහුතර රටවල් වල මේ ආහාර සුරක්ෂිතභාවය හා සංරක්ෂණය තුලින් අද පරිභෝජනයට පමණක් නෙමෙයි ව්‍යවසායකත්වයට ඒ රටවල් ගිහින් තියෙනවා. මෙන්න මේ මාර්ගයට අවතීර්ණ වෙන්න අප වැඩ පිළිවෙලක් පටන් ගන්න තියෙනවා. මේ සාකච්ඡාවේදී මම මේ පිළිබඳවත් ඔබට උගත් තොරතුරු කියන්න බලාපොරොත්තු සිටිනවා. කතිකාචාර්යතුමා මේ අපේ රටේ අතීතයේ ආහාර සුරක්ෂිතතාවය ගැන කතා කරද්දී හැමෝම මේ වීබිස්ස, අටුව, දුම ඒ වගේම අපි ආහාර කල් තබා ගන්න භාවිතා කරපු විවිධ ක්‍රමෝපායන් ගැන කතා කරනවා. මේවා සංකල්ප විදිහට අපි බොහෝමයක් දෙනෙක් දන්නවා. දරුවන් පවා සංකල්ප විදිහට මේ දේවල් ඉගෙන ගන්නවා, ඡායාරූප වලින් දකිනවා. හැබැයි මේ දේවල් වල තිබ්බ රහසිගත තාක්ෂණය ගැන හරියට කතා වෙලා නැහැ. ඒ නිසා මම කැමතියි ඔබතුමාගෙන් දැනගන්න. දැන් නූතන තාක්ෂණයත් එක්කත් පරිශ්‍රණ කරලා නිගමන වලට එළඹිලා ඇතිනේ. අපි කතා කරමු අපේ ඉතිහාසයේ ජීවත් වෙච්ච පැරණි ලාංකිකයා ආහාර සුරක්ෂිතතාවය රැකගන්න කරපු දේවල් වල තාක්ෂණික පසුබිම ගැන. ඔව් දලාශි. දැන් මෙතුමි සඳහන් කරා වගේම ඇත්තටම අපි ළඟ තිබිලා තියෙනවා දැන් අදට උනත් ආදේශ කරන්න පුළුවන් හොඳ ක්‍රමෝපායන්. නමුත් ඒ අතරේ පොඩි හිඩසක් තිබිලා තියෙනවා. දෙක්තකයක් තිබිලා තියෙනවා මේවා ඉදිරියට ගලාගෙන යෑමේ. ගොඩක් වෙලාවට මේ ආහාර නිෂ්පාදන පුරුදු වගේ ඒවා ගෘහස්ත මට්ටමින් කරපේවා පරම්පරාවට ගියවා. එතනින් එහාට මේ වගේ ලිඛිත සාක්ෂි වශයෙන් ඒවා ලිඛිතව හමු වෙලා තියෙන ප්‍රමාණය ඉතාම අල්පයි. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම ලංකාවේ ආදි කාලීනව පාවිච්චි කරපු ආහාර වල මේ ආහාර වට්ටු රෙසිපි වගේ ඒවා. ඒවා ගැන හොයාගන්න තියෙන ප්‍රභවයන් ඉතාම අල්ප ප්‍රමාණයක් තමයි තියෙන්නේ. මේ මම හිතන්නේ සමහරට කියවලා ඇති පුංචි පණ්ඩාර සන්නස්කල මහාචාර්යතුමා ලියලා තියෙනවා මේ මහනුවර යුගයේ සූප ශාස්ත්‍ර පිළිබඳ වට්ටෝරු එකතු 300 ගණනක් විතර ලියලා තියෙන පොතක්. ඒ පොත තමයි ඇත්තටම අපිට පුරාණ ආහාර වට්ටෝරු කියලා ලංකාවේ තියාගෙන දැනට හොයාගන්න පුළුවන් එකම සංරක්ෂිත දේවල් වලින් ගත්ත පොත. ඉතින් මේ ඒකේ තියෙන්නේ රජගෙදර පාවිච්චි කරපු ආහාර. සාමාන්‍ය මිනිස්සු මොන වගේ ආහාර පුරුදු පාවිච්චි කරාද ආහාර වට්ටෝරු පාවිච්චි කරාද කියන එක ඒ වගේ දැනුම ඉස්සරහා පරම්පරාවට ගින දෙයක් තියෙනවා. නමුත් මේ වගේ තියෙන තාක්ෂණය අපිට මේ බැහැර කරන්න බෑ. ඇත්තටම මෙතන කිව්වා වගේ මේ විබිස්ස වගේ දේවල් හදලා තින්නේ සාමාන්‍යයෙන් ප්‍රධාන භෝගය අපේ ගවඩා කරන්න. නමුත් ඒ කෘමි හානි ඔක්කොම ඒ තියෙන ගැටලු පාරිසරික ගැටලු ඔක්කොම සාධක සලකලා බලලා. ඉතින් මේ වගේ දේවල් දැනට අපිට ආදේශ කරන්න බැරිනොත් දැනට තියෙන වෙන ප්‍රශ්න අනුව අපිට ඉඩකඩ ප්‍රමාණය ඊළඟට නාගරිකකරණය ජනවාස බිහිවීම වගේ අනුව මේ වගේ දේවල් ආදේශ කරන්න බැරි වුණා. නමුත් අපිට තියෙන සරල තාක්ෂණ ක්‍රම ඊට වඩා ලේසියෙන් කරන්න පුළුවන්. ගෙවල් වුණත් අපි පාවිච්චි කරන සාමාන්‍ය සරල තාක්ෂණ ක්‍රම මේවා මේ ලොකු දේවල් නෙමෙයි. ඒ වගේ දේවල් පාවිච්චි කරලා මේ දේවල් ඉස්සරහට අරගෙන යන්න පුළුවන්. නමුත් මේ තාක්ෂණය දෙන ප්‍රමාණය ඇත්තටම මේ කොච්චර ප්‍රමාණයට දෙන්න ඕනද කියන එක තීරණය වෙන්නේ ඇත්තටම අපි පාසල් අධ්‍යයන වගේ කටයුතු වලදී කොච්චර ප්‍රමාණයකට දැනුවත් කරනවද කියන එක අපි මෙහෙම මෙන්න මේක දේවල් කරන්න පුළුවන්ද කියන එක. ඒකට අපි දැන් විද්‍යාව තාක්ෂණ ඉස්කෝල මට්ටමෙන් ගන්නනවා. නමුත් මේ විද්‍යාව තාක්ෂණය ඉගෙනුවට ආහාර පරිරක්ෂණය ගැන තියෙන සරල ක්‍රම ඒ වගේ දේවල් හඳුන්වලා දෙන එක ගොඩක් වෙලාවට යම් කිසි මට්ටමකින් පසුගාමීත්වයක් තියෙනවා. ඉතින් අපි මේවා
අපි විශ්වවිද්‍යාලවල පරීක්ෂණ මට්ටමින් කරාට ඊට කලින් මේවා ඇත්තටම මේ සාමාන්‍යයෙන් සරල එදිනෙදා ජීවිතයට ගන්න පුළුවන් මට්ටමට පාසල් විෂය මාලාවට වගේ දේවල් ලේසියෙන් ඇතුළත් කරන්න පුළුවන් දේවල් තියෙනවා. අර වගේ ඉහළ තාක්ෂණයකුත් තිබුණා නම් අපිට ආහාර ගබඩා කරලා තියාගන්න. ඉතින් ඒ වගේ දේවල් කොහොමද කාලීනව ඒක පසුගාමීත්වය වෙලා දැන් අපි දන්නවා වර්තමානයේ සීතාගාර වගේ දේවල් තියෙනවා. ඕල් රූම්ස් වගේ දේවල් තියෙනවා. එතකොට මේ අපි එළවලු වගේ පළතුරු වගේ දේවල් සීතාගාරවල අපිට මාස ගණනක් වුණත් තියාගන්න පුළුවන්. අනෙක් දේවලුත් එහෙම තමයි මස් මාළු වගේ. නමුත් මේවම ඕනේ නැහැ මේ තාක්ෂණය සරල තාක්ෂණය පාවිච්චි කරලා මේ වගේ දේවල්ම ගම් මට්ටමින් සහ ඒ මට්ටමින් එකතු කරන එළවලු පළතුරු අස්වැන්න විනාශ වෙන්නේ නැති වෙන්න කරන්න දේවල් ගොඩක් තියෙනවා. මොකද අපි රටක් වශයෙන් ගත්තොත් එහෙම අපේ අර පසුවත්තන හානි එහෙම ගොඩක් තාම ඉහළ මට්ටමක තියෙන්නේ. වෙන රටවල් සාපේක්ෂව. ඒ ගොඩක් වෙන්නේ අපි ප්‍රවාහනයේදී අන්න ඒ වගේ තැන්වලදී ගැටලු නිසා. නමුත් අර අපි මේ වගේ දේවල් සරල තාක්ෂණය ආදේශ කරලා සරල කියන්නේ අපි ආහාර පරිරක්ෂණයට පාවිච්චි කරන අපි දන්නවා ගෙදරදී ඉස්සර අපි පාවිච්චි කරලා තියෙනවා සාම්ප්‍රදායිකව ලුණු දෙහි වගේ හදන දේවල්. ඉතින් මේ වගේ තාක්ෂණය ආහාර පරිරක්ෂණයට පාවිච්චි කරන්නේ ලොකු තාක්ෂණයක් නෙමෙයි. ඉතින් ආහාර එංග කාලයේදී මේ වගේ ආහාර පරිභෝජනය කරන්න පුළුවන් විදිහට ගබඩා කරගන්න මොනවද පාවිච්චි කරන තාක්ෂණ කියන එක ඉස්කෝල මට්ටමෙන්ම තමයි මේක පටන් ගන්න ඕනේ. ඒතකොට ළමයින්ට ඒ තාක්ෂණය ගැන දැනුවත් වෙනවා නම් අපි අන්තිමට පරීක්ෂණාගාරවලට ඇවිල්ලා පරීක්ෂණාගාරවලින් ඒව කර ඉන්න ඕනේ. ඉතින් අපි සාමාන්‍ය මිනිස්සුන්ටම සාමාන්‍ය සරල තාක්ෂණයක් බවට මේක පත් කළා අපි ඉස්සර කාලේ කරා වගේ. මොකද ඉස්සර කාලේ මේවා ගෙවල් වල කරලා තියෙන්නේ. දැන් අපිට විද්‍යාගාර තියෙනවා. විද්‍යාගාර තිබුණ නැහැ ඉස්සර. ඒක ඔක්කොම විද්‍යාගාර වල කරපුවා ගෙවල් වල කරා. එහෙනම් දැන් අනිත් පැත්තට අපිට ආපහු යන්න පුළුවන් වෙන්නත් ඕනේ. දැන් මේ කරපු දේවල් දැන් අපි කරන දේවල් වල ගෙවල් වලටත් ආදේශ කරන්න. ඉතින් අපි කරන්න ඕනේ වගේ ඒවා සරල මට්ටමට පත් කරලා දැන් වෙන රටවල කරලා තියෙනවා. ඒවා සරල මට්ටමට පත් කරලා පාසල් විෂය මාලාවට වගේ ඇතුළත් කරලා තියෙනවා. ඒතර පාසල් විෂය මාලාවට වගේ ඇතුළත් කරාම අර තාක්ෂණය මොකක්ද කියන එක අපිට තාක්ෂණය වශයෙන් කියලා දෙන්න පුළුවන්. නමුත් ඒක සරල කරලා අර වගේ විෂය මාලාවට වගේ ඉස්සරහට එනකොට මේ තාක්ෂණය නොනැසී ඉදිරියට පවතින්න පුළුවන්. දැන් අපේ ගොඩක් තාක්ෂණය තියෙන ඒ වගේ වාරි තාක්ෂණය ගත්තොත් එහෙම අපේ තිබිච්ච වාරි තාක්ෂණ ක්‍රම සමානලට ගොඩක් කලාවට ඒ කාලේ තිබ්බ සමකාලීන කොහෙවත් පාවිච්චි කළා නැහැ. ඒ වගේම තමයි ආහාර තාක්ෂණය. ආහාර තාක්ෂණයත් අපි පාවිච්චි කරපු දේවල් දැන් රොබර්ට් නොක්ස්ගේ මේ පොතේ බැලුවොත් එහෙම ලංකාව ගැන විස්තරය කරලා තියෙන එදා හැලදිව පරිවර්තනය කරලා තියෙන මේ ඩේවිඩ් කරොනත් මේ තියෙනවා වෙනම පරිච්ඡේදයක්. ලංකාවේ ආහාර පොදුද. ඒකට ගෘහණීය කරලා තියෙන ඔක්කොම ආහාර වත්තේ පිටීම තමයි සපයගෙන තියෙන්නේ. ලොකු තාක්ෂණ පාවිච්චි කරලා ඇම්බරීම වගේ සරල දේවල් කරලා තියෙන. ඇම්බරීම, රත් කිරීම ඊළඟට ඔයගේ හදලා තියෙනවා ඇම්බුල, නියඹලාව වගේ දේවල් කියලා තියෙනවා. නමුත් අර වචනේ අපිට දැන් ඇහුණට අපි හිතන්නේ මේක ගොඩක් අමුතු දෙයක් කියලා. නමුත් ඇම්බුලක් හදනවා කියන එක අමුතු දෙයක් නෙමෙයි. නියඹලාවක් හදනවා කියන එක අමුතු දෙයක් නෙමෙයි. මෙතන සරල තාක්ෂණයක් තියෙන්නේ. තාක්ෂණිත කරලා තියෙන්නේ ආහාර ද්‍රව්‍ය අදාළ ප්‍රමාණයට මිශ්‍ර කරලා ආහාර පරිරක්ෂණ කාරක එකතු කරලා හැබැයි ඔක්කොම ස්වභාවික දේවල්. මොකද ගෘහණිය ඔක්කොම හොයාගෙන තියෙන වත්තේ පිටියේ. වත්තේ පිටියෙන් ගන්න පුළුවන් දේවල් තමයි ඒ කාලේ අපි දන්නවා මේ වගේ මේ අපේ ෆාම් වල ඇති කරපු එළු හරක් කුකුළු කිසිම සත්තු జాතියක් හිටියේ නැහැ. ඕන්න මාළු මත්ස්‍ය වගේ මේවල තිබුණේ. නමුත් මේ හොයා ගන්න පුළුවන් දේවල් වලින් සරල තාක්ෂණය පාවිච්චි කරලා අඹරලා රත් කරලා ඔය වගේ දේවල් කරලා තමයි මේ ඒ ආහාර වට්ටෝරු හදලා තියෙන්නේ. නමුත් අර හිද සෑති වුණ නිසා අර තාක්ෂණයයි වට්ටෝරුයි දෙකම නැති වෙලා තියෙන අපිට මේ වෙනක. මොකද දැන් උනත් කාලේ පරක්කු නැහැ අපෝ අපිට මේ පැත්තට ගිහිල්ලා මේ මොනවද ඒ වගේ ඇත්තට තිබුණේ කියලා තාක්ෂණික වශයෙන් විශ්ලේෂණය කරලා මේ අලුත් පරම්පරාවට දෙන්න. එහෙමනම් කතිකාචාර්යතුමා අපි මේ තියෙන වෙලාව මේ භාවිතා කරලා ඒ කිව්ව විශ්ලේෂණය ආරම්භ කරමුකෝ. අපිට කියලා දෙන්න දැන් අතීතයේ අපේ පැරණි ලාංකිකයා දුම් ගැසීම, පැසවීම, වියලීම, ලුණු භාවිතා කිරීම, පැණි බහලුම් භාවිතා කිරීම මේ වගේ පුංචි පුංචි ක්‍රම භාවිතා කරලා තියෙනවායි කියලා අපි පොතපතේ දැකලා තියෙනවා. හැබැයි අපිට අපේ ජීවිත කාලේ මේ දේවල් අත්දැකීමෙන් ලබා ගන්න අවස්ථාවක් හම්බෙලා නැහැ. මේවා ඇතුලේ මහා විශාල තාක්ෂණයක් තිබ්බයි කියලා කියනවා. ඇත්තද ඒ තාක්ෂණය ගැන අපි කතා කරමු. තාක්ෂණය වශයෙන් ගත්තොත් එහෙම මේවා ඇත්තටම අපිට පෙනුනට මේ වගේ තියෙන සරල තාක්ෂණයක්. ඒකට ශුද්ධ ජීවීන්ගේ වර්ධනය නැතිකරන්න අවශ්‍ය වටපිටාව. දැන් ආහාරයක තියෙන ප්‍රධාන නරක වෙන්න සාධක ශුද්ධ ජීවී වර්ධනය නිසාම තමයි ආහාර ගොඩක් වෙලාවට ප්‍රධාන වෙලාවට නරක වෙන්නේ. මේ ස්පොයිල් වෙනවා කියලා කියන්නේ. ඒකම තමයි ආහාරයේ අහිතකර ශුද්ධ ජීවී වැඩිනම් මේ ආහාරයේ පරිභෝජනයට ගන්න බැරි තත්ත්වයටපත් වෙලා අපිට ලෙඩ රෝගات හැදෙනවා. ආහාර ආශ්‍රිත ලෙඩ රෝග. ඉතින් මේක වළක්වන්න තියෙන සරල ක්‍රමය තමයි ශුද්ධ ජීවීන්ට වැඩෙන්න අවශ්‍ය පරිසරයේ ආහාරය නැති කරන එක.
ඒතර ලුණු දැවීම කියන්නේ ඒ වගේ සරලම කරන්න පුළුවන් දෙයක්. ආශ්‍රිතය මගින් ජලය අයින් කරලා සුද්ධ දිවීමට අවශ්‍ය ජලය ප්‍රමාණය ආහාරය නැති කරන එක. ජලය තමයි ප්‍රධාන සාධක හින්දා. එතකොට ඒ වගේම දුම් ගැසීම. දුම් ගැසීම අපි දන්නවා ලිපක දාලා අටුවේ දාලා වෙලන අටු කොස් වගේ ගොඩක් අටු දෙල්ලේ වගේ කෑම හදලා තියෙනවා. ඉතින් එතනත් කරලා තියෙන ස්වභාවිකම අර කෑම වෙන පරිසරයේ තියෙන රත් කිරීම මගින් ජලය වාෂ්ප කිරීම. මෙතනත් කරලා තියෙන වගේ දෙයක්. එතකොට දැන් අපිට ඒවා කරන්න ඕනේ අවශ්‍යතාවයක් නැහැ. ගෙදර අපිට දැනට දුම්මැහි ගෙදර නැති හින්දා අපිට තියෙන සාමාන්‍ය මට්ටමින් අපි තියෙනවා. අපි oven තියෙනවා, dryers තියෙනවා. ඒ වගේ දේවල් පාවිච්චි කරලා එකම දේම තමයි කරන්නේ. fryers තියෙනවා. air fryers තියෙනවා. හරියටම හරි. ඒ වගේම දැන් අර ලෝකයේ නවීන පාවිච්චි කරන විජලන ක්‍රම තියෙනවා. දැන් ෆ්‍රීස් ඩ්‍රයින් වගේ දේවල් දැන් අර පවුඩර් කරපු ආහාර හදන්න. ඒවත් දැන් ඇමරිකාවගේ රටවල ගෙවල් වල හදා ගන්න පුළුවන්. දැන් මයික්‍රෝවේව් ඕවන් එක වගේ ෆ්‍රීස් ඩ්‍රයර්ස් උත් තියෙනවා. ඒගොල්ලෝ ගෙවල් වල කෑම හදා ගන්න පුළුවන් මට්ටමකට. ඉතින් ඒක තමයි ඉහළම තාක්ෂණය. ඉතින් ඒ කොයි තාක්ෂණي වුණත් වෙන්නේ ආහාරය අවශ්‍ය සුද්ධී වැඩිවීමට අවශ්‍ය පරිසරය නැති කරලා ආහාරයට පුළුවන් තරයක් කල් තියාගන්න නම් ඒ වටපිටාව හදලා දෙන්න ඕනේ. ඒතකොට ඒ වගේම තමයි ආහාරයට තව එකතු කරනවා නම් අපි එකතු කරන දන්නවා දෙහි ඇඹුල් වගේ දේවල් ඇඹුල් තියෙන දේවල් තමයි එකතු කරන්නේ. මී පැණි වගේ කරන්නේ මස් කමල් කල් තබා ගැනීමටත් අවශ්‍ය අර සුද්ධීවීමට අවශ්‍ය නැ ජලයේ ප්‍රමාණය නැති කිරීම. ඉතින් එතකොට කාලයක් තියෙනවා. නමුත් ඒවා ඔක්කොම මේ ඒ කාලේ හොයාගන්න තිබුණා. දැන් අපිට අපි දන්නවා දැන් අපිට ඇත්ත මී පැණි හොයාගන්නත් බෑනේ. බොරු මී පැණි හොයාගන්නත් බෑ. එතකොට අපි මී පැණි කියලා ගන්න සමහරවිට මී පැණි වෙන්නත් පුළුවන්. එතකොට නමුත් අපිට අර අවශ්‍ය වෙන එතකොට අර ඒ බලාපොරොත්තුෙන් ප්‍රතිඵල නැති වෙන්න පුළුවන්. නමුත් එහෙම නැතුණයි කියලා ඒක නොකරින්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් ඒක කරන්න අපි දැන් ලේසි ක්‍රම තියෙනවා. ඊළඟ ලේසි ක්‍රම තියෙනවා, දියුණු ක්‍රම තියෙනවා. ඉතින් අර දැන් තියෙන අපේ නව තාක්ෂණය පාවිච්චි කරලා අපි කරන්න තියෙන අර ආපෝ අර ඒ රෙසිපීස් ටික, ඒ ආහාර වට්ටුවර ටික නැවතත් විශ්ලේෂණය ලක් කරන්න පුළුවන්, ඉවැලුවේට් කරන්න පුළුවන්. මේවා අපි හොයා ගන්න පුළුවන් දැනටත් සුලභ අමුද්‍රව්‍ය නම්. ඒ සුලභ අමුද්‍රව්‍ය පාවිච්චි කරලා අපිට නව තාක්ෂණයෙන් ඒක හදන්න පුළුවන්. මේ දැන් ගෘහණියත් බලාපොරොත්තු වෙන ගෙවල් වලට මේ ලේසියෙන් හදන්න පුළුවන් කෑමනේ. දැන් අපේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක අපිට මේ ගෙදරකට අර වගේ කාලයක් යොමු කරන්න බෑ. ඒකෝර නමුත් දැන් මේකම දෙන්න පුළුවන් අදට ගැලපෙන විදිහට එක්කෝ කෑන් කරපු ප්‍රොඩක්ට් එකක් ඇටියෙ. දැන් අපි දන්නවා අපේ සබරගම පළාතේ පාවිච්චි කරන මේ සාම්ප්‍රදායික හත්මාළුව. පෝෂණ අගය ඉතාමත් ඉහළ. ಜಾති හතක් පාවිච්චි කරන. ඒ ಜಾති හතත් සබරගම පළාතේ තැන්තර වෙනස් වෙනවා. නමුත් හත්මාළුව අදාත ඉන්න කාටවත් වෙලාවක් නැහැ නේ ඔය එකතු කර කර. එතකොට හත්මාළුව අපිට පුළුවන් කෑන් කරලා සාමාන්‍ය නූතන තාක්ෂණي පාවිච්චි කරලා මේ කෑන් එක කඩලා පාවිච්චි කරන විදිහට හදන්න. නමුත් අර හත්මාළුවේ මේ ස්වභාවික සාම්ප්‍රදායික වට්ටෝරුව අපි හොඳට විශ්ලේෂණය කරන්න ඕනේ. මොනවද මේකේ තියෙන මේ ස්වභාවික පෝෂණ ද්‍රව්‍ය මොනවද? ස්වභාවිකව තව ස්වභාවික කල්තබාගේ ද්‍රව්‍ය නැත් කියලා නැහැනේ අපි. නමුත් කල්තබාගේ ගැනීම ද්‍රව්‍ය දාන්න නැතුව මේවා හදන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒ වගේ දේවල් ව්‍යවසායකයන්ට දුන්නාම මෙතුමෙලගේ ප්‍රෝග්‍රෑම් හරහා මේ ව්‍යාපෘති හරහා ඉතින් රටේම තියෙන සම්පත් වලින් අපිට අගේ එකතු කිරීමක් කරන්න පුළුවන්. අධ්‍යක්ෂතුමිනි අපේ රටේ තිබ්බ මේ පැරණි තාක්ෂණික දැනුම විශේෂයෙන් මේ ආහාර සම්බන්ධව ඉදිරි පරම්පරාවට තිළින කිරීම නැත්නම් මේ දේවල් අනාගත පරපුර වෙනුවෙන් දැනුවත් කිරීම වැඩසටහන් වගේ දේවල් සිද්ධ වෙනවද? එහෙමත් නැත්නම් මේ අපේ පැරණි තාක්ෂණික පාරම්පරික දැනුම අනාගතය වෙනුවෙන් සුරක්ෂිත කරන්න මොකක් හරි ක්‍රමවේදයක් තියෙනවද? හම්තර හුඟක් වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ. දැන් අපි හඳුනාගත්තා. අපේ මේ ආචාර්යතුමා කිව්වා වගේ රටේ බහුලව තියෙනවා සම්පත්. බහුලව සම්පත් අපි කුෂි කාර්මික රටක් වශයෙන් බහුලව සම්පත් තිබෙනවා. තව පැත්තකින් ලේඛනගත නොවුණු අමතක වී යන ඊටාම වටිනා සාම්ප්‍රදායික තාක්ෂණයක් රටේ තිබිලා තියෙනවා. නමුත් අපේ අමුද්‍රව්‍ය අහක යනවා. අපතේ යනවා. එතකොට විද්‍යාව තාක්ෂණයක් රටේ තියෙනවා. විද්‍යාව තාක්ෂණ අදාළ ආයතනක් තිබෙනවා. කාර්මික තාක්ෂණික ආයතනය, ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය, එතකොට ඉංජිනේරු පර්යේෂණ නර්ඩ් ආයතනය, මෙවැනි ආයතනක් තියෙනවා. හැබැයි මෙන්න මේ පරතරය මේ තියෙන හිදැස පුරවන්න කිසිම ක්‍රමවේදයක් රටේ තිබුණේ නැහැ. ඒක අපි 2000 වසරේදී හඳුනාගත්තා. අනිවාර්යයෙන්ම මේ ආහාර සුරක්ෂිතභාවය සහ සංරක්ෂණය තුලින් එක පැත්තකින් පරිභෝජනයට මේක තබාගත යුතු මෙන්ම මේ අපතේ යන අමුද්‍රව්‍ය අපේ ආහාරවලට වටිනාකමක් දීලා ගෘහස්ත මට්ටමේ සිට මධ්‍ය සහ මහ පරිමාණ දක්වා යන වූ ව්‍යවසායකත්ව කර්මාන්ත විභාග රටේ පටන් ගත යුතුයි කියන එක.
ඒ නිසා අපි පටන් ගත්තා විධාතා වැඩසටහන. විධාතා මුලින්ම විධාතා කියන එකේ අදහස විධාතා කියන එකේ නම විධාතා කියන්නේ සංස්කෘත වශයෙන් අර්ථයෙන් ගත්තොත් සෞභාග්‍ය කියන අදහස. අපි එහි මුල් අකුරු තුන එකතු කරලා විද්‍යාව තාක්ෂණය දානයක් වශයෙන් ගමට ගෙනියනක් කියන අදහසින් තමයි මේ වැඩසටහන පටන් ගත්තේ. එතකොට අපි මේ හරහා විශේෂයෙන් කරේ මේ විධාත මධ්‍යස්ථාන රට පුරා ආරම්භ කරලා මේ පර්යේෂණ ආයතනවල තිබෙන සොයා ගැනීම තාක්ෂණය සම්බන්ධව අපි ගමට පැවරීමක් කරන්න ක්‍රමවේදයක් හැදුවා. එතෙන්දී විද්‍යා උපාධිධාරියෙක් ඒකට පත් කරලා මේ උපාධිධාරියාට විශේෂයෙන් මේ විද්‍යා තාක්ෂණ ආයතන තියෙන තාක්ෂණය පිළිබඳ දැනුම දීලා පුහුණු කරලා ඔහුට ගමේ තියෙන සම්පත් පිළිබඳ අධ්‍යයනය කරන්න අවස්ථාව දුන්නා. දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි සරල උදාහරණයක් ගත්තොත් දෙහි අරගන්න. මේ රටේ දෙහි කාලෙට කොයිතරම් දෙහි අපත යනවද? විකුණ ගන්නම බෑ. විකුණ ගන්නම බෑ. හැබැයි දෙහි සාම්ප්‍රදායික වශයෙන් දුණු දෙහි අපි කල් තියාගත්ත තමයි. ඒක අපේ පරිභෝජනයේට. පරිභෝජනයෙන් අඩියක් එහාට තියලා මේක ව්‍යවසායකත්වයට යනවනම් එතකොට වෙනස් වෙනවා. පරිභෝජනයයි කර්මාන්තයකට දෙයක් නිෂ්පාදනය අතර වෙනසක් තියෙනවා. එහෙනම් ඒකට යම් ක්‍රමවේදයකට තාක්ෂණයක් එකතු කරමින් මේක නිෂ්පාදනය කළ යුතුයි. එතකොට සමහර විට මේ දෙහි ගෙඩිය ලුණු දෙහි වලට වඩා අපේ වෙළඳපොලේ ඉල්ලුම තියෙන්නේ කුමටද කියන එකට අධ්‍යයනය කරන්න වෙනවා. හොඳයි. ඒ අධ්‍යයනය ගැන අපි කතා කරන්න සූදානම් වෙනවා. හැබැයි අපි සූදානම් වෙන්නේ ඊට කලින් කාලාත්‍රේ කතා බහෙන් පුංචි විරාමයක් ලබා ගන්න. විරාමෙන් අනතුරුව අපි කතා කරමු. විරාමෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද මාතෘකාව සුරකිමු ආහාර රකිමු ජීවිත. අපි විරාමයට යන්න කලින් අධ්‍යක්ෂතුමියත් එක්ක කතා කරමින් හිටියේ. අපි විරාමයට යන්න කලින් නතර වුණේ යම්කිසි අගයක් එක්කල නිෂ්පාදන ගැන. අපි දෙහි පිළිබඳවයි කතා කරමින් හිටියේ. දැන් දෙහි අරගත්තොත් දෙහි කියන එකට තාක්ෂණ විශාල ප්‍රමාණයක් දිනු කරලා තියෙනවා අපේ පර්යේෂණ ආයතනවල. මේ තාක්ෂණය ගමට ගියාද? මෙන්න මේකයි තිබුණු ගැටලුව. පර්යේෂණ ආයතන තියෙන තාක්ෂණය ගමට යන්න තමයි විධාත වැඩසටහන අපි හැදුවේ. එතෙන්දී ලුණු දෙහි වලින් අඩියක් ඔබට ගිහින් තව සරල තාක්ෂණ සමූහයක් තියෙනවා. ඔබ අහලා ඇති දුම්ගැසූ දෙහි. දුම්ගැසූ දෙහි කියන්නේ අද විශාල වශයෙන් මැද පෙරදිග රටවල වෙළඳපොළක් තියෙන අපිට අලෙවි කරගන්න පුළුවන් තාක්ෂණයක්. එතකොට දෙහි වලින් බීම හදන්නත් පුළුවන්. නේද? දෙහි බීම හදන්න පුළුවන්, මේක බෝතල් කරන්න පුළුවන්. මෙන්න මේක තමයි එක පැත්තකින් ආහාර සංරක්ෂණය සහ සුරක්ෂිතභාවය කියන එක තාක්ෂණය මුසු කරමින් ව්‍යාපාරයකට යාමට හදලා තියෙන ක්‍රමවේදය. එතකොට විධාත වැඩසටහන හරහා අපි ප්‍රචලිත කරා ප්‍රදර්ශන තියලා මේ පර්යේෂණ ආයතන ගම් වලට අරගෙන ගිහිල්ලා අපි දැන් අපි ආහාර තාක්ෂණය කතා කරන හින්දා මම ඒ සඳහා මූලිකත්වයක් දෙනවා. ගමේ තියෙන සම්පත් වලින් මේ ආහාර තාක්ෂණය කරන්න පුළුවන් දේවල් මොනවද කියන එක. දැන් ඔබ කතා කරා වගේ බහුලව අපත යන දේවල් වට්ටක්ක ගත්තොත් කාලේට අපිට වට්ටක්ක වලට කරන්න දෙයක් නෑ. හැබැයි මේ වට්ටක්ක සුප් පවුඩර් එකේ සුප් පවුඩර් හදන තැන ඉඳලා වට්ටක්ක සුප් පවුඩර් එකේ ඉඳලා වට්ටක්ක පල්ප් කරන තැන ඉඳලා වට්ටක්ක බීම එතකොට විවිධ බීම වර්ග සහ සෝස් වර්ග මේ වගේ තාක්ෂණ රාශියක් තියෙනවා. එතකොට අපේ ග්‍රාමීය ජනතාව මේවා ගැන දැනුවත් වුණා නම් ඔවුන් සංරක්ෂණය භාවිතය පරිභෝජනය සහ මේන් යම්කිසි ආදායම් උත්පාදනයක් කරන්න කොහොමද කියන තැන ගැන ඔවුන්ට කිසියම් වූ අවබෝධයක් ඔවුන්ගේ කුතුහලයක් ඇති වෙනවා. මේ කුතුහලය අපි විධාත වැඩසටහන තුළින් ඇති කරා. එතකොට එයා විධාත වැඩසටහනට හොයාගෙන ඇවිල්ලා අපේ ප්‍රදේශයේ මේ වගේ බහුමුද්‍රාව්‍ය තියෙනවා. කොහොමද මේ තාක්ෂණය මම කැමති මේ තාක්ෂණය ඉගෙන ගන්න. එතෙන්දී තාක්ෂණය සහ තාක්ෂණ පැවරීමෙන් පසු ওই නිෂ්පාදනය අපි විද්‍යාගාර පරීක්ෂණ වලට ලක් කරලා ඔහු නියමාකාරයෙන් මේ තාක්ෂණය යොදාගෙන මේ අමුද්‍රව්‍ය නිෂ්පාදනය කළාද කියලා බැලුවා. ඇත්ත වශයෙන්ම විධාත වැඩසටහනේ ඒ පහසුකම් අද සියලු දේම ග්‍රාමීය කර්මාන්ත පටන් ගන්නට අපි ලබා දෙනවා. පළවෙනි දේ තමයි තාක්ෂණික පුහුණුව. තාක්ෂණික දැනුම. සමහර අවස්ථාවලදී අපේ විද්‍යා තාක්ෂණ නිලධාරීන් මේ දැනුම දෙනවා. ඒ මූලික පුහුණුවෙන් පසුව පර්යේෂණ ආයතන වලට විධාත වැඩසටහන හරහා ඒ අදාළ අයව යොමු කරලා ඒ දැනුම පුහුණුව අපි ලබා දෙනවා. කිසිම මුදලක් අය කරන්නේ නැතුවයි මේ වෙනකන් විධාත වැඩසටහන මේ තාක්ෂණ පැවරීම ගම්මිය මට්ටමින් කරලා තියෙන්නේ. එතකොට දැන් ඔබ කල්පනා කරනවා ඇති මේ නිෂ්පාදනයක් සඳහා තාක්ෂණ පැවරීමෙන් පමණක් පුළුවන් ද ව්‍යවසායකත්වයට යන්න කියලා. ඇත්ත වශයෙන්ම මේක විශාල ක්‍රියාදාමයක්.
මේ තාක්ෂණ පැවරීමෙන් පසුව මේ නිෂ්පාදනය අපි හිතමු විද්‍යාගාර පරීක්ෂණයකදී. මෙහි අපි විශ්ලේෂණය කරලා බලනවා මේ පරීක්ෂණවලදී මෙහි ශුද්‍රජීවී මට්ටමේ තත්ත්වය කුමක්ද? එසේ නැත්නම් මෙහි කිසියම් වූ වසවිස අර කියන වගේ පලිබෝධ එවැනි ගැටලු මේක තිබෙනවද? මේ ඉන්ද්‍රිය ගෝචර මට්ටමේ මේකේ පරීක්ෂණ තත්ත්වය කුමක්ද මේ නිෂ්පාදනයේ කියලා අපි පරීක්ෂණ කරලා විද්‍යාගාරවල අපි සහතිකයක් නිකුත් කරනවා තත්ත්ව පරීක්ෂණ වාර්තාවක් කාර්මික තාක්ෂණික ආයතනයේ හරහා මේ නිෂ්පාදනය නියම ප්‍රමිතියෙන් යුක්තයි කියලා. සරල නිෂ්පාදනයක් වුණත් ඒ සඳහා තත්ත්ව පරීක්ෂණ වාර්තාවක් ලබා ගත යුතුයි. මෙන්න මේ දැනුම අපේ රටේ ග්‍රාමීය කර්මාන්ත ආරම්භ කරන අයට තිබේද? අපි නිකන් හතු පිපෙනවා වගේ යම්කිසි දෙයක් නිෂ්පාදනය කරනවට වඩා ඒක විද්‍යානුකූලව කරොත් මම හිතන්නේ අද සුපිරි වෙනසක් දක්වා යාමට පුළුවන්. විශේෂයෙන් දකුණු ආසියාව කේන්ද්‍රිතව බලනකොට තායිලන්තය වගේ රටවල් විශාල ගමනක් ගිහින් තියෙන්නේ මෙන්න මේ වගේ මේ තාක්ෂණය නියමාකාරයෙන් යොදා ගනිමින් මේ ආහාර සංරක්ෂණය සහ සුරක්ෂිතභාවය සිදු කරපු නිසා තමයි අද ඒගොල්ලෝ කර්මාන්තයකට ගිහිල්ලා තියෙන්නේ. ඔබ පොඩ්ඩක් බලන්න ඔය බැංකොක් වගේ තායිලන්තය වගේ ගියාම තියෙන්නේ අන්නාසිය ගෙඩියේ ඉඳන් රඹුටාන් ගෙඩිය දක්වා ඒ අය විද්‍යානුකූලව කල් තබාගෙන ඒක කර්මාන්තයකට ගෙනහිල්ලා තියෙනවා. එතකොට විධාත වැඩසටහනෙත් අපි මේක තමයි ප්‍රධාන වශයෙන් ඉලක්ක කරේ. එතකොට මේ මුළු ක්‍රියාදාමයම විධාත වැඩසටහනේ සේවාවක් හැටියට ග්‍රාමීය කර්මාන්ත වටන් ගන්නට අපි ලබා දෙනවා. අර මං කිව්වා වගේ තාක්ෂණ පුහුණුව, තාක්ෂණ පැවරීම, ඉන් අනතුරුව ඒ කරන නිෂ්පාදනයේ පිළිබඳ විද්‍යාගාර පරීක්ෂණයක් සිදු කරලා ඒක නියමාකාර තත්ත්වයට තිබේද යන්න පිළිබඳ අපි පරීක්ෂණ කරලා බලලා ඒ වාර්තා දෙනවා. ඒ වාර්තාව නිවැරදි නම් ඒ අර සුපිරි වෙනසලට යාමටත් මං හිතන්නේ ඒ හොඳටම ප්‍රමාණවත් වෙනවා. තව මේ දුර තව විස්තර කතා කරන්න පුළුවන් ඇත්ත වශයෙන්ම දැන් අර නිෂ්පාදනයක් සැදූ පමණින් අපි හිතමු මේකේ කල්ලිකුත් වීමේ දිනය කියන එක. දැන් අපි හිතමු වට්ටක්කා අපි හදනවා සුප් පවුඩර් එකක්. අපි ප්‍රදේශ බහුල වෙන සම්පත් වලින් විධාත මධ්‍යස්ථානයට ගිහිල්ලා මේ පිළිබඳ සාකච්ඡා කරලා අපි වට්ටක්කා කල් තබා ගන්න සරලම තාක්ෂණය ගන්නවා මේක සුප් පවුඩර් එක හදනවා. ඒතකොට මේක නිවැරදි තාක්ෂණ පුහුණුව අවශ්‍යයිනේ. මේන් පසු මේකේ තත්ත්ව පරීක්ෂණ වාර්තාවක් ලබා ගත යුතුයිනේ. ඉන්පසුව මේක විද්‍යාත්මකව ගණනයක් කරලා කල්ලිකුත් වීමේ දිනය සඳහන් කරගත යුතුයිනේ. මෙවැනි කර්මාන්ත විභාග ගමේ ආරම්භ වෙනවද? මෙන්න මේකයි ගැටලුව අපේ. අර මෙතුමා කිව්වා වගේ මේ හිදස තාක්ෂණයේ තිබුණත් නියමාකාරයෙන් අපේ කර්මාන්ත කරුවන් මේ ආරම්භ කරන්න බලාපොරොත්තු වුණ අය මේක උකහා ගනීද? උකහා කියා දුන්නත් එයා මේක ක්‍රියාත්මක කරයිද? හොඳයි. දැන් මේ සාකච්ඡාව නරඹන කෙනෙකුට හිතෙනවා විධාතා වැඩසටහනත් එක්ක එකතු වෙන්න ඕනේ ආහාර සුරක්ෂිතතාවය සම්බන්ධව ඉගෙන ගන්න ඕනේ මේ කියන වැඩපිළිවෙලට මාත් එකතු වෙන්න ඕනේ කියලා. එහෙම හිතුන කෙනෙක් කොහොමද විධාතා මේ වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන්නේ? දැනට මේ ලංකාවේ තියෙන සියලුම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල විධාතා මධ්‍යස්ථාන භාරව කටයුතු කරන නිලධාරිකව පත් කරලා තියෙනවා. අපේම කාර්යාල අපේම මධ්‍යස්ථානත් ලංකාව පුරාම තියෙනවා. ඕනම කෙනෙක්ට ඔබ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා මට විධාතා මධ්‍යස්ථානයේ විධාතා වැඩසටහන බාර නිලධාරීන් මුණ ගැසිය යුතුයි කිව්වහම අනිවාර්යෙන් ඒ අය බහුලම ප්‍රදේශවල ඒ පහසුකම තියෙනවා. ඒ අය මුණ ගැස්සලා දෙයි. එහෙම නැත්නම් මම හිතන්නේ බොහෝ තැන්වල අපි නාමපූර්ව ප්‍රදර්ශනය කරලා තියෙන විධාතා වැඩසටහනේ ඒ මධ්‍යස්ථානට යන්න පුළුවන්. මේ මධ්‍යස්ථානයේ අපි යන්ත්‍ර සූත්‍රත් ප්‍රදර්ශනයට තියලා තියෙනවා. මෙතුමා කිව්වා වගේ විජලණයට දැන් අපි අටුව දුම පාවිච්චි කරානේ සාම්ප්‍රදායික ආහාර සංරක්ෂණයට විජලණයට. එතකොට දැන් අපේ ආහාර සුරක්ෂිතභාවයට අපි පළවෙනි පියවර අපි සාර්ථකයි. ඒක හරි. නමුත් එතනින් එහාට අඩිය තියලා තාක්ෂණය එකතු කරනකොට මේක විද්‍යාගාර පරීක්ෂණයකදී මේකේ කාබන් නොතිබිය යුතුයිනේ. ඒ අනුව අපි කරේ විධාත වැඩසටහනින් මේ සාම්ප්‍රදායික තාක්ෂණය පරීක්ෂණ ආයතන වලට යොමු කරලා ඒ දියුණු කරා. දැන් මුල්ම යුගයේ අපි නර්ඩ් ආයතන එක්ක සාකච්ඡා කළා 2000 වසරේ මුල අපි හදුවා විජලන යන්ත්‍රය. මේ ගමේ තියෙන මේ අටුව දුම කියන එකම තමයි මේ විජලන යන්ත්‍රය තියෙන්නේ. හැබැයි ඒක තාක්ෂණයෙන් ඉස්සරහට ගිහින් තියෙනවා. ඒකේ ශුද්‍රජීවී මේ පරීක්ෂණයේදී කාබන් අංශු අහු වෙන්නේ නැහැ. එතකොට ආහාරයට ගත්තත් සංරක්ෂණයට තිබ්බත් එහි අති සුපිරිසිදු බවක් මේ ආහාරයේ තියෙනවා. ඒක වෙළඳපොළට ගෙනියන්නත් පුළුවන්. ඒ ලේබලේ සඳහන් කරන්නත් පුළුවන්. ඒක පොද විද්‍යාවට කවදාවත් බොරු කරන්න බැරි නිසා මෙන්න මේ දේ තමයි අපි මේ වැඩසටහන තුලින් සිද්ධ කරේ. එතකොට
හොඳයි. 1960 ගණන් වල සිද්ධ වුණු හරිත විප්ලවයත් එක්ක මුළු ලෝකයේම ආහාර සංස්කෘතිය වෙනස් වෙනවා. විශේෂයෙන්ම ලෝකයේ වැඩි වෙන ජනගහනයට සාපේක්ෂව වැඩි නිෂ්පාදනයක් සහිත ආහාර ලෝකයට වෙළඳපොළට එන්න පටන් ගන්නේ හරිත විප්ලවයත් එක්ක. ඒ නිසාම ලෝකයේ හැම රටකම වගේ තිබ්බ ආහාර සම්බන්ධ සංස්කෘතික දැනුම ඒත් එක්කම පැරණි ඥානය මේ වගේ දේවල් ලෝකෙන් ඈතට යනවා. අපේ රටටත් ඒ කාරණාව පොදුයි. මේක අපේ රටටත් බලපානවා. ලෝකයේ සිද්ධ වෙච්ච වෙනසත් එක්ක අපේ රටෙත් අපේ පැරණන් භාවිතා කරපු ආහාර රැක ගැනීම සම්බන්ධ තාක්ෂණය අපින් ගිලිහෙනවා. දැන් අපිටත් ලෝකයේත් එක්ක එකතු වෙලා ආහාර රැක ගැනීම වෙනුවෙන් පැස්චරීකරණය, සාන්ද්‍රීකරණය වගේ ක්‍රමවලට යොමු වෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේ ක්‍රමවේදත් එක්ක කතිකාචාර්යතුමා අර තාක්ෂණයෙන් අපි ඈතට ගිහින් හිටපු කාලේ තිබ්බ සාධනීය ප්‍රතිඵල වෙනුවට අනිටු ප්‍රතිඵල ලැබෙනවා කියලාත් බොහෝ දෙනෙක් කියනවා. අද ආහාර රැක ගන්න අපි භාවිතා කරන නූතන ක්‍රමවේද වලින් අපේ ජීවිතයට ලොකු බලපෑමක් සිද්ධ වෙනවා කියලා කියනවනේ. මම කැමතියි ඒ ගැන දැනගන්න ඔබතුමාගෙන්. උදලාශි. දැන් මේ කිව්ව සාම්ප්‍රදායික ආහාර පරිරක්ෂණ ක්‍රම තමයි වැඩි දියුණු වෙලා ඇත්තටම ඔබ නම් වශයෙන් සඳහන් කරපු පාශ්චරීකරණය, සාන්ද්‍රීකරණය, කන්සන්ට්‍රේෂන්, ස්ටෙරිලයිසේෂන් ඔය කොමකදී කරන්නේ සාමාන්‍ය අර අටුවේ පාවිච්චි කරපු සරල තාක්ෂණයෙම වැඩි දියුණු කරලම තමයි. එතකොට ඒ තාක්ෂණයෙන් දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි ගොඩක් වෙලාවට දැනට පාරිභෝගිකයන්ගෙන් වැඩි ඉල්ලුමක් තියෙන්නේ දැනට පුළුවන් තරම් ඔය පරිරක්ෂණ ක්‍රමවේදයන් පාවිච්චි නොකරන ආහාර වලට තමයි ඉල්ලුම වැඩිලා තියෙන්නේ දැනට. ඉස්සර තිබුණා හරිත විප්ලවයෙන් පස්සේ කිව්වා වගේ ලොකු නැග්මක් ආවා. මේ කාර්මික විප්ලවයේ ඔක්කොම පස්සේ දෙවෙනි ලෝක යුද්ධයෙන් පස්සේ ඇති තාක්ෂණික දියුණුවත් එක්ක මේ ආහාර වලට පාවිච්චි කරපු ආහාර ආකලන වගේ දේවල් වැඩිපුර පාවිච්චි කරලා ආහාර ආකලන වලට ඊට පස්සේ ඊට අදාළ නියාමනය පාවිච්චි කරලා දැන් අපි දන්නවා ආහාර ආකලනයන් නම් අනිවාර්යෙන් හරි INS කියන කෝඩ් එකත් එක්ක තියෙන්න ඕන ලේබල් එක. ඉතින් ඒවට අදාළ නීති සම්පාදනය වෙලා රෙගුලාර් සම්පාදනය වෙලා ආහාර වලට ඒවා අනුමත කරලා පාවිච්චි කරනවා. නමුත් ඒකම අනිත් පැත්තෙන් ආව ප්‍රවණතාවය තමයි මේ ආහාර නිසා අපිට යම් ලෙඩ රෝග වලට අපි වැඩිපුර නිරාවරණය වෙන්න පුළුවන් කියන එක. මේ ඉතින් හරියටම 100% සත්‍යයක් නෙමෙයි. ඇත්තටම ආහාර විතරම නෙමෙයි අපේ වෙනත් පුරුදු නිසා තමයි වෙන යම්කිසි අපි බෝවෙන නොවන ලෙඩ රෝග ගත්තොත් පිළිකා වගේ ලෙඩ රෝග වලට ආහාර 100%ම අපිට හේතු වෙනවා කියලා කියන්න බෑ. වෙනම ඥානමය වෙනත් ඒ ලක්ෂණත් බලපානවා. නමුත් ගොඩක් දෙනෙක් අතරට ගිය මතය තමයි මේ ආහාර අනවශ්‍ය විදියට පරිරක්ෂණක පාවිච්චි කරනවා. ආහාර විදියට ආහාර ආකලන අනවශ්‍ය විදියට එකතු කරනවා. කරලා මේක අර අල්ට්‍රා ප්‍රොසෙස් ෆුඩ් කියන කැටගරි එකට ඒ කියන්නේ වර්ගීකරණයට ලක් කරලා ආහාර ගොඩක් පාරිභෝගික ගොඩක් රටවලින් ප්‍රතික්ෂේප කරා. එතකොට දැන් අර කිව්ව පරිරක්ෂණ ක්‍රම පාශ්චරීකරණය අනිවාර්යෙන් අපි කිරි ගත්තොත් එම් පාශ්චරීකරණය මගින් අපි ශේෂාංශක 72 හෝ ඊට වඩා වැඩි උෂ්ණත්වයකට තප්පර 15ක් විතර රත් කරලා කිරි වලින් කරන්නේ අදාළ ශුද්ධ ජීවි ප්‍රමාණය ව්‍යාධිජනක ශුද්ධ ජීවි නැති කරනවා මරනවා ශුද්ධ ජීවි ප්‍රමාණය පහළ මට්ටමකට ගේනවා අපිට පරිභෝජනය කරන්න පුළුවන් සුරක්ෂිත මට්ටමකට ආරක්ෂිත මට්ටමකට. ඒකට අපි දන්නවා ඉතින් මෙහෙම පාශ්චරීකරණය කරලා මේ සති දෙකක්වත් තියන්න පුළුවන් ශීත කරන තත්ත්වය ඇතුලේ. මේකම තවදුරටත් එහාට ගියාට පස්සේ අපි ස්ටෙරිලයිසේෂන් එහෙම නැත්නම් අපි දැන් පාවිච්චි කරන UHT වගේ ක්‍රම පාවිච්චි කරාම මේ කිරි මාස 6ක් විතරක් තියන්න පුළුවන්. ඒකට අදාළ නිශ්චිත අපි දැන් අර මිල්ක් කාටෝන් කියන පැකේජ් එක ඇතුලේ දාලා මාස 6ක්වත් අඩුම ගානේ තියාගන්න පුළුවන්. එතකොට ඒකෙත් තියෙන්නේ අර තාක්ෂණයේම තව ඉදිරි පියවරක්. රත් කිරීම කියන එකේ ඉදිරි පියවරක්. ඒතර එතනදී වෙන්නේ තව උෂ්ණත්වය වැඩි කරලා හැබැයි නිරාවරණය කරන කාලය අඩු කරලා පෝෂණ ප්‍රමාණය පෝෂක පදාර්ථ වලට වෙන හානි ඔක්කොම අඩු කරලා මෙතනදී ඔක්කොම බලාපොරොත්තු වෙන්නේ පාරිභෝගිකයන්ගේ අර වැඩි කාලයක් පාවිච්චියට අරගෙන අර එතනදී කරන්න පුළුවන් දේ තමයි අපිට යම්කිසි දැන් කිරි ශුද්ධ වීම නිසා ඒක ඉක්මනින් නරක වෙනවා. එතකොට අපිට කිරි එකතු කරාට අපිට අහක දාන්න බෑ. එතන වටින දෙයක්. ඉතින් ඒක නිසා මේ තාක්ෂණය ඕන වුණා තවදුරටත් මුලින්ම පාශ්චරීකරණය කරලා සති දෙකක් තියන්න පුළුවන් කියලා හොයාගත්තා. ඊට පස්සේ තව ස්ටෙරිලයිස් කරලා ඊට වඩා අඩි කාලයක් තියන්න පුළුවන් කියලා හොයාගෙන ඊට පස්සේ UHT කරලා මාස 6ක් විතර තියන්න පුළුවන් කියලා හොයාගත්තා. නමුත් අනිත් පැත්තෙන් උනේ පාරිභෝගිකයෝ ඉල්ලන්න ගත්තා මේවා අඩු කරපු. ඒ කියන්නේ පරිරක්ෂණකම පාවිච්චි කිරීම අඩු කරපු සහ ආකලන අඩු කරපු ආහාර. නමුත් ඒක ප්‍රායෝගික කරන්න බැරි ගැටලුවක් තියෙනවා. එතකොට අපිට අර
ආහාරය තියාගන්න පුළුවන් කාලය ඉතා අඩු වෙනවා. ඉතා අඩු වෙනවා. එතකොට සමා වෙන්න මේ කතිකාචාර්යතුමා දැන් ආහාර සුරක්ෂිතව තබා ගන්න අපි භාවිතා කරන ඔය නූතන ක්‍රමවේද මගින් ආහාරයේ රසයට වෙනසක් සිද්ධ වෙනවද? ඇත්තටම මේ රත් කිරීම වගේ ක්‍රම වලින් නම් යම්කිසි මට්ටමකට රසයට බලපෑමක් ඇති වෙන්න පුළුවන්. නමුත් ඒක අවම වෙන විදිහට තමයි මේ සාමාන්‍යයෙන් අපි ඉන්ඩස්ට්‍රි එකේදී ගත්තොත් එහෙම ඒගොල්ලෝ හදලා තියෙන ඔක්කොම ක්‍රම තියෙන්නේ දැන් රසය, ගන්ධය, වර්ණය ඔක්කොම වලට අවම බලපෑමක් වෙන විදිහට තමයි කරන්නේ. දැන් ගොඩාක් හානි වෙනවා නම් තමයි එතකොට වෙන වෙනම රසය ඇති කරන්න රසකාරක ද්‍රව්‍ය දාන්න වෙනවා. ඊළඟට වර්ණ ඇති කරන්න වර්ණක දාන්න වෙනවා. නමුත් අර හදලා තියෙන පරාසය ගොඩක් වෙලාවට හදලා තියෙන්නේ ඉන්ඩස්ට්‍රි එකේදී පාවිච්චි කරන්න පරාසය මේ රසය, ගන්ධය, වර්ණය ඔක් වගේම ආහාරය අපි අර ඉන්ද්‍රිය ගෝචර වෙන සෙන්සරි අපි ප්‍රොපර්ටිස් කියලා කියන ඒවා අවම වෙන විදිහට. එතකොට නමුත් මේ පාරිභෝගිකයන්ගෙන් ඉල්ලුම අනිත් පැත්තට ගියාපුවාම ගොඩක් වෙලාවට නිෂ්පාදකයන් කල්පනා කරා ඕකේ එහෙනම් එහෙම අපි මේක කරන්න ඕනේ මේ වගේ ප්‍රමාණය අඩු කරන එක. නමුත් ප්‍රමාණය අඩු කරාම අනිත් පැත්තට දෙන ගැට්ටුව තමයි ශුද්ධ ජීවීන් වර්ධනය නතර කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒත් ශුද්ධ ජීවීන් වර්ධනය නතර කරගන්න බැරි වුණා කියලා කියන්නේ අපිට ආහාරය අපිට ඕන තරම් කාලයක් තියාගන්න බැරි වෙන්න පුළුවන්. එතන අපිට ආහාර සුරක්ෂිතතාවය සම්බන්ධයෙන් ආයෙ ගැටලුවක් එනවා. එහෙම වුණොත් මොකද අපිට ප්‍රමාණවත් තරමට ආහාර ආයේ නැති වෙන්න පුළුවන්. ඒතර මේකට විසඳුමක් වශයෙන් දැනට ඇත්තටම ලෝක මට්ටමේ දැනට තියෙන මේ ප්‍රවණතාවය අනුව දැන් කියන්නේ දැන් අපි ආපහු යන්න ඕනේ අර අපි නොසලකා හැරි සහ ඌණ භාවිතා කරන විශේෂ තියෙනවා. උදාහරණයක් වශයෙන් ලෝකයේ ගත්තොත් එහෙම ආහාර නිෂ්පාදනය දැනට කරන්නේ ප්‍රධානම ධාන්‍ය භෝග තුනකින්. එකක් තිරිඟු, අනික කෝන් මේස් එහෙම නැත්නම් බඩේරිඟු, අනික එක තමයි වී. ඔය තුන දැනට ලෝකේ වගා කරන්න පුළුවන් භූමි ප්‍රමාණය 140ක වගා කරන්න මේවා. ඒ වගේම තමයි අපේ ආහාරයේ ලෙන කැලරි ප්‍රමාණයෙන් 150ක් විතර වගේ ලැබෙන්නේ මේ භෝග වලින්. නමුත් දැනට හඳුනාගෙන තියෙනවා ආහාර වශයෙන් ලෝකේ පාවිච්චි කරන්න පුළුවන් තවත් විශේෂ. මේකට අයිති වෙන භෝගයි සත්තුනේ හැම එකක්ම සාවයව දරන වශයෙන් කන්න පුළුවන් බිම්මල් වගේ හතු ಜಾති 5000ක්වත් තියෙනවා. මේ 5000න් 110ක්වත් පාවිච්චි කරන්නේ නැහැ. අපි අවධානය යොමු කරලා තියෙන අරවම වවණ්ඩ ඒවටම අවශ්‍ය වෙන පොහොර රසායනික ද්‍රව්‍ය ඔක්කොම දෙන්න. නමුත් අර අනික් අපි අර ඌණ භාවිතා කරන එහෙම නැත්නම් අවධානය අඩු කරපු ආහාර භෝග ස්වභාවික තත්ත්වෙම තමයි වැටෙන්නේ. ගොඩක් කලාවට අපේ රටේ තියෙන ස්වභාවික මේ ඉස්සර ඉඳන් අපි පාවිච්චි කරපු ස්වභාවික ධාන්‍ය වර්ග තියෙනවා මිනීරි, කුරක්කම්, අමු, තනහාල්. ඒවා ස්වභාවික තත්ත්වයකට වැටෙන විශේෂ පොහොර දෙන්න විශේෂ අවශ්‍යතාවයක් නැහැ. මේ වගේ අපේ රටේ තියෙන ස්වභාවික දේශගුණ තත්ත්වයන් ගැලපෙනවා. එතකොට දැන් තියෙන ප්‍රවණතාවය තමයි මේ ආහාර වලින් නිෂ්පාදන හඳුන්වා දීලා ඒ නිෂ්පාදන වෙළඳපොළට හඳුන්වා දීලා එතකොට පරිරක්ෂණ ක්‍රමත් ඒවට ගැලපෙන විදිහට සකස් කරලා මේ ස්වභාවිකව අපේ පරිසරයෙන්ම ගන්න පුළුවන් ආහාර වලින් වැඩි යැපීමකට ලක් කරනවා. එතකොට අපිට අර ගෝලීය වශයෙන් ඔය තියෙන ආහාර සුරක්ෂිතතාවය ගැන ප්‍රශ්න ගැන ලොකුවට බලපෑමක් ඇති වෙක හිතන්න බෑ. මොකද අපි දැන් එතකොට අපි අර ප්‍රධාන භෝග තුන යැපෙන්න ඕනේ අපිට අතිරේක භෝග ගොඩක් තියෙනවා සැලකිල්ල ගන්න. නමුත් මේ අතිරේක භෝග කොච්චර දුරට මිනිස්සු හඳුනනවද? මිනිස්සු දන්නවද? ඒ වගේම පාවිච්චි කරන්න පුළුවන් වට්ටුරු මොනවද? ඒ වගේ මොන වගේ පරිරක්ෂණ ක්‍රම පාවිච්චි කරලා ඒවා කල් තියා ගන්න පුළුවන්ද? අන්න ඒ වගේ කියන දැනුමත් ගියොත් එහෙම ගොඩක් වෙලාවට මිනිස්සු මේ ගොවියුණුනත් මේවා වගා කරන්න පෙළඹෙයි. දැනුණත් අපිට තියෙන ප්‍රශ්නේ ඒ වගේ පෝෂණ පත්තෙන් ගැලුවත් එහෙම අරවට සමාන හෝ ඊට වඩා වැඩි පෝෂණ ද්‍රව්‍ය තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට දැන් කියන දේ තමයි ආහාරය වශයෙන් ප්‍රධානම ආහාරය ප්‍රධාන පෝෂකයට වඩා වැඩි අවධානයක් දැන් සමහරවිට ගොඩක් වෙලාවට පාරිභෝගිකයෝ යොමු කරන්නේ අතිරේක පෝෂක වල. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් යෝගට් එකක් ගත්තත් ගොඩක් වෙලාවට දැන් තියෙන්නේ ප්‍රෝබයොටික් කියන කල්චර් එකක්. ඒ ශුද්ධ ජීවීන් වලින් සාමාන්‍ය ශුද්ධ ජීවීන්ට වඩා වැඩි අපේ ආහාර මාර්ගයේදී ඉතා හොඳ කාර්යාවලියක් ක්‍රියා කරනවා. ඒතර දැන් ගොඩක් වෙලාවට අර ස්වභාවික ශුද්ධ ජීවී මුහුම වෙනුවට අර ප්‍රෝබයොටික් මුහුම තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි මේ වගේ ආහාරවලත් අර ගන්න පුළුවන් අර නව තාක්ෂණ එකතු කරලා නව අපේ දැනුම එකතු කරලා මේ ආහාර වැඩි දියුණු කරන්න පුළුවන්. මේ ඔක්කොම අපේ ස්වභාවික පරිසරයේ තියෙන දේවල්. මේ විශේෂ දෙයක් කරන්න ඕනේ විශේෂයෙන් පෝර දාන්න ඕනේ. අපි දන්නවා දෙල් ගස් වලට කවදාකවත් පෝර දාන්නේ නැහැ නේ. අපි ඔස් ගස් වලට දාන්නෙත් නැහැ. පෝර දාන්න ඕනෙත් නැහැ. වතුර දාන්නෙත් නැහැ. වතුර දාන්නෙත් නැහැ.
ඒක කරන්නේ නැහැ. නමුත් අපිට ඕනේ පෝෂ්‍ය පදාර්ථ අර වගේ ප්‍රමාණයෙම ලැබෙනවා. ඒ වගේ පෝෂ්‍ය පදාර්ථ. නමුත් අර ඒට අමතරව ගන්න පුළුවන් දේවලුත් තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම ස්වභාවිකවම කැලේ වෙන පළු ගස් තියෙනවා. වීර, කෝම්, හිඹුටු, කරඹ. දැන් මේවා අපි දැන් කොච්චර දුරට මේ අපිට කිසිම වෙහසකරන් වවන්න ඕන දේවල් නෙමෙයිනේ. නමුත් ඒ වගේ අරගෙනත් අර කියන අපි ආහාරම ද්‍රව්‍යම හදන්න පුළුවන්. බීම හදන්න පුළුවන්. තව එතකොට වෙනම වෙනම රස කැවිලි වගේ දේවල් හදන්න පුළුවන්. දැන් අපි දන්නවා මේ ලාවුළු ලංකාවේ කොච්චර තියෙනවද? ගස්සට වැටලා යන කවුද කන්නේ ලාවුළු? නමුත් ලාවුළු හදන්න පුළුවන් ලේසියෙන් අර ෆෘට් ලෙදර් එකක්. අපි ඒකට කියන ෆෘට් ලෙදර්ස් කියලා දෙන චුයින් ගම් වලට ආදේශයක් වශයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙම කරාම මේ ලාවුළු කන්නේ නැතේත් ලාවුළු කනවා. නමුත් ඒකේ අර ලාවුළු වල ප්‍රධාන පෝෂක වලට අමතරව අපි දන්නවා කහ පාට ගොඩක් කැරටින් තියෙනවා, බීටා කැරටින්, සියාසෙන්තීන්, ලූටින් වගේ කියන ශුද්ධ පෝෂක තියෙනවා. ඒවා අපි අර දැන් අපි කතා කරන්නේ ආහාර වල ගොඩක් වෙලාවට ජෛව ක්‍රියාකාරී සංයෝග එහෙම නැත්නම් බයෝඇක්ටිව් කම්පවුන්ඩ්ස් කියනවා මේ ගොඩක් වෙලාවට ස්වභාවික පරිසරයේ තියෙන ආහාර වල වැඩි. අපි වවන ආහාර වලට වැඩි. ඒතර ආහාරයෙන් ලැබෙන අර පෝෂණයට අමතරව මේ ලැබෙන අතිරේක සංඝටකකට තමයි ගොඩක් වෙලාවට පාරිභෝගිකයත් යොමු වෙන්නේ. ලෝකෙත් මේ බොහොම ප්‍රසිද්ධ කාරණාවක් නෙමේ අපි වවන ලද පළතුරු වලට වඩා රෙයා ෆෘට්ස් සඳහා ලෝකයේ තියෙන ඉල්ලුම සම්බන්ධ කතා කරනවා බොහෝ දෙනෙක්. මේ රෙයා ෆෘට්ස් තමයි දැන් ග්‍රේන්ස් වගේ ගත්තොත් ඒන්ෂන් ග්‍රේන්ස් කියනකට දැන් අපි දන්නවා දැන් ක්වීනෝවා කියලා සීරියල් එකක් තියෙනවා. ඒක දැන් අපි ලෝකේ ගත්තොත් එහෙම මේ සූපවේදීන් නිතාම ඉහළ සූපවේදීන් පාවිච්චි කියනවා කොහොමද මේ වගේ එක එක විදිහට හදන්න කියලා. ඉතින් ඒක මිනිස්සු ඊටාම ඉහළ වටිනාකමක් මේ සීරියල් එකක් බවට නිකම්මපත් වෙලා තියෙනවා. අපේ වටත් ඒ වගේ තියෙන වටත් ඒ වගේ වටිනාකමක් දෙන්න පුළුවන්. මොකද අර තාක්ෂණ ඔක්කොම මේ දේවල් වලටත් යොදන්න පුළුවන්. නමුත් අපිට කිසි මහන්සියක් වෙන්න ඕනේ වවන්න අර වගේ පොරද දාගෙන රසායන ද්‍රව්‍ය දාගෙන ඒවා මහන්සිය වවන්න ඕනේ නැහැ. ස්වභාවික පරිසරය තියෙනවා. ඉතින් අර මෙතුමේලගේ සම්පත් දායකත්වයේ ඉන්න ඕන තරම් ගම් මට්ටමේ මේවා කරන්න ව්‍යවසායකත්වය පුහුණු කරලා අපිට තාක්ෂණය අපි ළඟ තියෙනවා. ඕන ප්‍රොඩක්ට් එකක් හදන්න තරම් තාක්ෂණයක් අපි ළඟ තියෙනවා. අපි පරීක්ෂණ කරනවා, අපි දැනුම දෙනවා. ඒ තාක්ෂණ අපි ළඟ තියෙනවා. නමුත් අර වෙන්න ඕනේ ඒ වගේ අර අදට ගැලපෙන වර්තමානයට ගැලපෙන නිෂ්පාදන මේ වගේ ක්‍රමවේද යනවා එළියට එන එක. ඔබ දන්නවද ලෝක සෞඛ්‍ය සංවිධානයේ නවතම සංඛ්‍යාලේඛන පවසන ආකාරයට ලෝකයේ සමස්ත ජනගහනයෙන් 8.9% අද වෙද්දි මන්ද පෝෂණයෙන් පෙළෙනවා. ඒ වගේම ලෝකයේ සංවර්ධිතයි ඊටාම දියුණුයි කියන රටවල ආහාර නිසා ඇතිවන රෝගවලින් මිය යන පිරිස බොහොම වැඩි සංඛ්‍යාලේඛන වලට අනුව. ෆුඩ් වේස්ටින් කියන්නේ අද වන විට මුළු ලෝකෙම කතා වෙන කාරණාවක්, මාතෘකාවක්. ආහාර නාස්තිය ගැන බොහෝ දෙනෙක් කතා කරනවා. අපි සූදානම් වෙනවා පුංචි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව අපි කතා කරනවා ලෝකයටම දැනෙන ගැටලුවක් වෙලා තියෙන ෆුඩ් වේස්ටින්. එහෙමත් නැත්නම් ආහාර නාස්තිය පිළිබඳව. විරාමෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද මාතෘකාව සුරකිමු ආහාර රකිමු ජීවිත. අපි විරාමයට යන්න කලින් මතක් කරා ලෝකයේ මේ මන්ද පෝෂණයෙන් පෙළෙන ප්‍රතිශතය පිළිබඳව. අපේ රටේ ආහාර නාස්තිය ගැන කතා කරද්දී විශේෂයෙන් අපි නොසිතන ක්‍රමවේද මාර්ග ඔස්සේ ආහාර නාස්ති වෙන ප්‍රමාණය වැඩි කියලා විද්‍යාඥයෝ පරීක්ෂකයෝ කියනවා. ගෘහණියන් විදිහට නැත්තම් මුල්තන්ගේ උයන පිහන කටයුතු කරන අපිට මේ පිළිබඳව ලොකු චෝදනාවකුත් තියෙනවා. අධ්‍යක්ෂතුමනි, අපේ රටේ ආහාර නාස්තිය ගැන කතා කරද්දී ගෙදර උයන අපි අතින් සිද්ධ වෙන නාස්තිය රජයේ සංඛ්‍යාලේඛන වලට වාර්තා නොවුනට ඒ නාස්තිය බොහොම දැනෙන නාස්තියක් කියලා කියනවා. මං හිතන්නේ අර මේ අපි මුලින් කතා කර දේම තමයි ඔය ආහාර සුරක්ෂිතභාවය හා සංරක්ෂණය පිළිබඳව තියෙන අපේ දැනුම සහ අපේ තියෙන ආකල්ප ගැටලුව නිසා තමයි මට නම් හුඟක් හිතෙන්නේ මේ නාස්තිය අවම කර ගැනීමේදී වර්තමාන ගෘහණියටත් ඒක බලපාලා තියෙන්නේ. දැන් අපි ඉස්සර අපේ අම්මලා මිටිහාල් අරන් තියෙනවනේ. ඔව්. උයන්න ගන්න කලින් හාල් ඒ උයන්න ගන්න කොටසෙන් ඒක අරන් තිබ්බේ. එතකොට මේ මොකද්ද මේ මිටිහාල් මිටක් මේ අරන් තියනවා කියලා කරේ? ඉතිරිය. මේ අය කරේ ඉතිරිය. නේද? එතකොට දැන් අපේ නිවසට අවශ්‍ය, අපේ ගෙදරට අවශ්‍ය මාළු ටික, ඇඹුල් තියල් හදාගන්න එක, එහෙම නැත්නම් කරවල ටික, උඹලකඩ ටික මේවා ගෙදරම තමයි හදාගත්තේ.
මේවා අපේ සාම්ප්‍රදායික කාන්තාව මේවා ගෙදර හදාගත්තා. නමුත් කාර්ය බහුලතාවයත් එක්ක මේ විශේෂයෙන් රැකියාවල වලට යන මේ අපේ කාන්තාව බහුතරයක් මේ ඇයට මෙන්න මේකට තියෙන කාල වේලාව ඊටාම සීමා සහිත වීම තුල මට හිතෙන්නේ මේකට සහාය කණ්ඩායමක් අපි බිහි කළ යුතුයි. මේ දැන් අපි හිතමු ඔය හුඟක්ම ඔය නාස්තියට අවම කරන්න තියෙන හොඳම දේ තමයි අර ඔබට මම මුලින් කිව්වා වගේ මේ ග්‍රාමීය අපත යන සම්පත් වලට වටිනාකමක් දීලා නිමි භාණ්ඩ හරි ගස්සලා ව්‍යවසායකත්ව විභාග හැදුවා නම් මේ නාස්තිය අවම වෙනවා. එතකොට ගෘහයේ වෙන නාස්තියත් ඒ තුලින් අවම කරගන්න පුළුවන්. අපේ රටේ එහෙම මේ පළදාව භාවිතා කරලා අගේ එකතු කළ නිෂ්පාදන වෙළඳපොළ නිකුත් කිරීම සඳහා මොනවද තියෙන බාධක ගැටලු? දැන් අපි දැන් ඉස්සෙල්ලා අපේ ආචාර්යතුමා කිව්වා මේ ධාන්‍ය ගැන කතා කරා. තිරිඟු ගැන කතා කරා. එතකොට මේ රටේ මේ ධාන්‍ය වලින් කරන්න පුළුවන් ගොඩක් දේවල් තාක්ෂණ දියුණු කරලා තියෙනවා. අපි සරලම උදාහරණයක් ගත්තොත් කොයිතරම් ලදරු ආහාර තියෙනවද මේ ධාන්‍ය කේන්ද්‍ර කරගෙන හදන්න පුළුවන් දේවල්. සීරියල් වර්ග මේ තාක්ෂණයේ තියෙනවා අපි ගාව. මේවා සියලුම තාක්ෂණ මේ රට මේ පර්යේෂණ ආයතන වල දියුණු කරපු තාක්ෂණ අපි ළඟ තියෙනවා. විධාත මධ්‍යස්ථාන හරහා මේවා පැවරීමට අපි සැදී පැහැදී බලා සිටිනවා. අපි මේවා ප්‍රචලිත කරනවා. අපි මේවා දැනුවත් කරනවා. එතකොට අපි සරල උදාහරණයක් ගමු කෙසෙල්. අද ජපානයේ වැඩිම ඉල්ලුම තිබෙන්නේ ලදරු ආහාරවල කෙසෙල් පිටි වලින් හදන ලදරු ආහාර. එතකොට අපි කෙසෙල් ගහට ඒ වටිනාකම එකතු කළාද? මේක තමයි මේ නාස්තිය කියන එක මම නම් දකින්නේ. එතකොට අපේ කෙසෙල් ගහේ කන කපා ගත්තට පස්සේ අපි කෙසෙල් ගහට කොමක්ද කළේ? මේ වටිනාකම අපි දැක්කද මේ කෙසෙල් ගහේ තියෙන? නමුත් මේ තාක්ෂණයේ තියෙනවා. මේකෙන් ලදරු ආහාර හදන්න පුළුවන්. එතකොට අපි කොස් අරගමු. දැන් අද කොස් කොයිතරම් අපේ නාස්ති වෙනවද? විශේෂයෙන් මුළු තැන්කට වඩා මට නම් හිතෙන විශාල නාස්තියක් වෙන්නේ මේ ග්‍රාමීය මට්ටමේ තියෙන අපේ කෘෂිකාර්මික අමුද්‍රව්‍ය අපතේ යෑම. කොස් යට කියන්නේ මොනවද? අද විශාල වශයෙන් පර්යේෂණ වලින් හොයාගෙන තියෙනවා සිංක් කියන. මේ සංඝටකේ බහුලව තියෙන කොස් ඇටවල කියන එක සිංක්. එතකොට කොස් ඇටේ කියන එක සරලම තාක්ෂණය ගත්තොත් බයිට් එකේ ඉඳලා පිටි වලින් සීරියල් වර්ග හදලා දක්වා තාක්ෂණය තියෙනවා. සරල තාක්ෂණයේ ඉඳලා ගෘහස්ත මට්ටමේ හදන්න පුළුවන් දේ ඉඳලා මහා පරිමාණ කර්මාන්තවල හදන්න පුළුවන් දක්වා තාක්ෂණය දියුණු කරලා තියෙනවා. මෙන්න මේ තාක්ෂණය මහ ජනතාවට ගියා නම් දැනුවත් වුණා නම් අර ඔබ කියනවා වගේ මුළු තැන්ගේ විතරක් නෙමෙයි රටේ හොඳ කර්මාන්තයකුත් ආහාර තාක්ෂණයෙන් ඉස්සරහට යන්න තිබුණා. හැබැයි කිසි වෙලාවකවත් මේ ගැන වැරදි වැටහීමක් ඇති කරගන්න එපා. මේ තාක්ෂණය එකතු කිරීම කියන්නේ ආහාරයේ තියෙන පෝෂණය, වර්ණය, එහි තියෙන වටිනාකම අවම වීමක් සිද්ධ වෙනවා කියලා. නියමාකාර තාක්ෂණයකින් නිමි භාණ්ඩයක් එනවා කියන්නේ, නිෂ්පාදනයක් එනවා කියන්නේ එහි පෝෂණය ආරක්ෂා වෙන විදිහට ඒක සිද්ධ කරන්නේ. දැන් හුඟක් වෙලාවට දැන් අර කලින් අහපු ප්‍රශ්නෙත් දැන් මේක දැන් කොස් කියන එක අපි අරගමුකෝ. කොස් කියන එක විජලනය කරාට පස්සේ ඒකේ තියෙන ගුණය හෝ රසය හෝ වර්ණය හෝ නියම විද්‍යාවෙන් කරා නම් ඒක වෙනස් වෙන්නේ නැහැ. හැබැයි මේ තාක්ෂණයේ නියමාකාර එකතුනේ නැත්තම් ඒක වෙනස් වෙනවා. දැන් මම ඔබට මුලින් කිව්වා වගේ අටුව දුම දියුණු කරලා අපි හදපු විජලන යන්ත්‍රය අපි විධාත මධ්‍යස්ථානවල ප්‍රදර්ශනය කරලා තියෙනවා. ඒකට අපි පාවිච්චි කරන්නේ 10 යකුඩු. එතකොට මේක කාබන් අවම කරලා තියෙන මේ ආහාරයට එන. හැබැයි මේ විජලනය කරන කොස්වල ගුණත්වය, පෝෂණය සහ වර්ණය ආකාරයෙන්ම ආරක්ෂා වෙනවා. කල් තබා ගැනීම වසරක් ඉක්මවා මේක කල් තබා ගන්නත් පුළුවන්. මෙන්න මේක තමයි තාක්ෂණයේ තියෙන හාස්කම. එතකොට මේ දේ දැන් මුළුතැන්ගේ රාජකාරිය දැන් අපේ ඉතිහාසත් එක්ක ගත්තොත් අපේ කාර්ය බහුලනේ අපේ අද අපේ කාන්තාව. එතකොට ඒ අයට මේ නියමාකාරයෙන් විජලනය කරලා හදලා දුන්නු. කොස් අපි හිතමු දැන් ඒ අයට සමහරවිට මේක සුද්ධ කරගන්න, කපා ගන්න, කඩා ගන්නත් අද කට්ටිය නැති නිසා මේකේ ලොකු සංකීර්ණභාවයක් ඇති. නමුත් අපි කර්මාන්තයක් හැදුවොත් ග්‍රාමීය මට්ටමේ මේක විජලනය කළා නියමාකාර ඇසුරුමක මේක අපිට පාරිභෝගිකයට මිලදී ගන්න මම හිතන්නේ අපේ දරුවන්ට ඉතා පහසුවෙන් අර පෝෂණයෙන් යුක්ත වූ කොස් ටික කන්න හම්බ වෙනවා මේ මුළු තැන්ගිය තුල. මම හිතන්නේ ඒක නාස්ති වෙයි කියලා. ඉතින් අන්න ඒ ක්‍රමවේදය තමයි මට හිතන්නේ රටේ දියුණු කරන්න ඕනේ කියන එක.
දැන් ඉදිරියට කොස්වාරය එනවා. කොස්වාරය එනකොට අපේ රටේ ඕනම කෙනෙකුට මතක් වෙනවා අපේ රටේ ඕන තරම් ගස්යට කොස් ඉදිලා වැටිලා යනවා. අපි පොලොස් ගෙඩිය සමහර වෙලාවට භාවිතයට ගන්න. පොලොස් ගෙඩියේ සිට වැල වරක දක්වා අපේ රටේ අපතේ යන ප්‍රමාණය අඩු කරන්න ඔබතුමිය ඔය කියන තාක්ෂණය භාවිතා කරලා අග එකතු කරපු නිෂ්පාදන දැන් හැදෙනවා නම් ඒවා කොහෙද අලෙවි වෙන්නේ? ඔබ විශ්වාස කරයිද දන්නේ නැහැ. අපේ කාර්මික තාක්ෂණික ආයතනයේ මෙරට අපතේ යන අමුද්‍රව්‍යයට වටිනාකම් දෙන්න දිනු කරපු තාක්ෂණ 500කට වඩා තියෙනවා. 500කට වඩා තියෙනවා. ඒක නිසයි මේ විදාත වැඩසටහන අපි හැදුවේ. විදාතා කියලා හැදුවේ තාක්ෂණය ගමට දානයක් වශයෙන් ගෙනියන්න හැදුවේ අපේ රටේ මේ ජාතික ආර්ථිකය සංවර්ධනය කරන්න නම් මේ අමුද්‍රව්‍යයට විද්‍යානුකූල වටිනාකමක් දෙන්න වෙනවනේ. එතකොට අපිට ඒකේ සුරක්ෂිතභාවයක් තියෙනවනේ මේ ගන්න ආහාරي. එතකොට දැන් ඔබ අහුවා මේ මොනවද මේ කොස් කල් තබා ගන්න තියෙන තාක්ෂණ කියලා. කොස් මදුල ආශ්‍රිතව. අර මම මුලින් කිව්වා වගේ මදුල සරලම තාක්ෂණ මදුල විජලනය කරන එකනේ. මේක විජලනය කිරීමේ ඉඳලා මේක පිටිවලින් කරන්න පුළුවන් අතුරු නිෂ්පාදන තියෙනවා. සීරියල් වර්ග තියෙනවා. එතකොට මේකෙන් හදන්න පුළුවන් විවිධ අග එකතු කරලා නිෂ්පාදන තියෙනවා. බැලව වරක ගත්තොත් වරක කෑන් කරන්න පුළුවන්. බැල ගත්තොත් බැල වලින් කෝඩියල් වර්ග හදන්න පුළුවන්. ඉතින් අපි නොහිතන ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන්. දැන් බයිට් කියන එක දැන් ආනයන ආදේශනයට හොඳම උත්තරයක් නේ ඔකත්. හැබැයි මේ අධ්‍යක්ෂතුමියනි දැන් ඔබතුමිය ඔය කියන නිෂ්පාදන ඔබේ පර්යේෂණ ආයතනයේ විදාතා මධ්‍යස්ථානවල ඇති. හැබැයි අපි යම්කිසි නිෂ්පාදනයක් මිලදී ගන්න වෙළඳපොළට ගියාම අපිට ඔයනි නිෂ්පාදන දකින්න ලැබෙනවා බොහොම අඩුයිනේ. නිෂ්පාදන වෙළඳපොලේ තිබ්බනම් ඕන කෙනෙක් අත්හදා බලන්න හරි ගන්නවනේ. ඇයි මේ දේවල් වෙළඳපොලේ නැත්තේ? මම හිතන්නේ ඒක බොහොම හොඳ ප්‍රශ්නයක්. දැන් ඇත්තටම අපේ ওই විදාතා ප්‍රදර්ශනවලදී අපේ ව්‍යවසායකයෝ ඉන්නවා මේ දේවල් කරන. මේ හැබැයි ඔබ කියන ආකාරයේ මේ විශාල වෙළඳපොලකට මේ අයගේ සැපයම තිබේද කියන ගැටලුව මම හිතන්නේ ඔබ අහන්නේ. හැබැයි දැනට විදාත මධ්‍යස්ථානවල මේ කොස් මාතෘකාව ගමුකෝ අපි කොස් ගත්තොත් ව්‍යවසායකයෝ 500කට 600කට වඩා කොස් විජලනය කරන්න කොස් වලින් අතුරු නිෂ්පාදන හදන්න මේ කට්ටිය අපේ ඉන්නවා. එතකොට මම දැන් දන්න තරම මම දන්නවා හොඳට මේ ව්‍යවසායකයන් ජාත්‍යන්තර වෙළඳපොළටත් මේක සපයන අය අපේ ඉන්නවා. එතකොට වෙළඳපොළ ඔබ කියන ආකාරයෙන් යම්කිසි ගැටලුවක් ඇති ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා විදාත වැඩසටහන තුලින් මීට වඩා ප්‍රචාරණයක් දීලා මේ නිෂ්පාදන මේ දේශීය අමුද්‍රව්‍ය වලින් මේ විද්‍යාව හා තාක්ෂණය එකතු කරමින් හදන මේ නිෂ්පාදන වලට මීට වඩා වෙළඳපළක් සහ මහජනතාවට දැනුවත්කමක් ලබා දීලා මේවා පරිභෝජනයට අවස්ථාව අරන් දෙන්න. මම හිතන්නේ අපි ඔබ කියන එක පැත්තකින් ඒක තවදුරටත් මේ වෙළඳපොළ කියන එක මීට වඩා මේවට ප්‍රචාරණය දෙනවා නම් මේක තව මහජනතාවගේ පරිභෝජන ලක්වීමට අවස්ථාව ලැබෙනවා කියන එක මමත් පිළිගන්නවා. හැබැයි අපේ ප්‍රදර්ශනවලදී බහුතරයක් දැනට තියෙන ওই සුපිරි වෙළඳසැල් එතකොට ඒ අවස්ථාවවලදී මේ ව්‍යවසායකයන් විදාතාරා බිහිවී ඉන්න අය මේ ඉදිරිපත් කරනවා මේ නිෂ්පාදනයේ අයගේ. දැනුවත් කිරීම සිද්ධ වෙනවද මේ කොස් ආශ්‍රිතව අපිට නිවසේදී එහෙමත් නැත්නම් තනියම හදාගන්න පුළුවන් නිෂ්පාදන පිළිබඳව දැනුවත් කිරීමේ වැඩසටහන විදාතා මධ්‍යස්ථානවල ඒ ඉන්න විද්‍යා තාක්ෂණ නිලධාරීන් ඒ ඉන්න විදාතා මධ්‍යස්ථාන භාර නිලධාරීන් හමුවට ඔබ ගියොත් ඔබ ඉල්ලීමක් කරොත් මට මෙන්න මේ තාක්ෂණ පුහුණුවක් දෙන්න කියලා අනිවාර්යෙන් එයා ඒ පුහුණුව අපට ලබා දෙනවා. ඔබට ඒ පුහුණුව මූලික පුහුණුවෙන් පසු අපි සරල උදාහරණයක් කරකට ඔබට පර්යේෂණාත්‍රයට යන්න ඕන කියලා. ඔබ වෙනුවෙන් යන යම් පිරිවැයක් යනවා නම් දැන් පුහුණුවකදී ඒ යම්කිසි විද්‍යාගාර පුහුණුවකට යම්කිසි වියදමක් යනවනේ. ඒ වියදමත් විදාත මධ්‍යස්ථානයේ විදාත වැඩසටහන හරහා අපේ අමාත්‍යාංශය හරහා දරනවා. දැන් ඔබට අවශ්‍ය නම් කොස් විජලනය කරන තාක්ෂණය ඕනි කියලා. ඔබ පදිංචි ප්‍රදේශයේ විදාත මධ්‍යස්ථානට ගියොත් ඒ පුහුණුව ඔබට ලබා ගන්න පුළුවන්. එපමණක් නෙවෙයි, එහි වැඩිදුර පුහුණුව ඔබට අවශ්‍ය නම් කොස් වලින් අතුරු නිෂ්පාදන වලට යන්න අවශ්‍ය නම් අර මං කිව්වා වගේ වරක කෑන් කරන්න අවශ්‍ය නම් වරක කෑන් කරලා පිටරට යවන්න අවශ්‍ය නම් ඒ තාක්ෂණයත් කාර්මික තාක්ෂණික ආයතනය හරහා දෙන ඒ සම්බන්ධීකරණ ඔබ යොමු කරලා ඔබ එතෙන්ට අරගෙන යන වැඩපිළිවෙලත් විදාත මධ්‍යස්ථානයේ හරහා කරනවා, අමාත්‍යාංශය හරහා කරනවා. ඉතින් යාන්ත්‍රණය දැන් තියෙන නිසා, අමුද්‍රව්‍යයක් තියෙන නිසා ඒ සඳහා යන මූලික බලපෑම අමාත්‍යාංශයෙන් දරන නිසා මම හිතන්නේ මේක ලොකු ගැටලුවක් වෙයි කියලා. රටේ ආහාර සුරක්ෂිතභාවයට
මං හිතන්නේ දැනටවත් අපි ආමන්ත්‍රණය කරලායි තියෙන්නේ. අධ්‍යක්ෂතුමියනි මේ ඔය කියන අමුද්‍රව්‍ය ටික අපිට කවදත් තිබ්බනේ. අමුතුවෙන් හදන්න අවශ්‍යතාවයක් තිබෙන්නේ. අමුද්‍රව්‍ය ඕනෑවටත් වැඩියෙන් අපිට තිබ්බා. දැන් යාන්ත්‍රණය හදලා තියෙනවා. අවශ්‍ය බර පැන අමාත්‍යාංශයෙන් දෙනවා කියනවා. ඊටු ටික සඳහා ඔබතුමිය තෘප්තිමත්ද දැන් සිදුවෙන ක්‍රියාවලිය සඳහා? මෙහෙමයි දැන් අපි ප්‍රධාන වශයෙන් අපේ අමාත්‍යාංශයේ හරහා මේ ග්‍රාමීය කර්මාන්ත ප්‍රවර්ධනයේදී අපි තාක්ෂණ පැවරීම සිද්ධ කරනවා. ඒ විතරක් නෙමෙයි ඒ නිෂ්පාදනය සඳහා අවශ්‍ය තත්ත්ව පරීක්ෂණ වාර්තා අපි ලබා දෙනවා. විද්‍යාගාර පරීක්ෂණ කරන තත්ත්ව පරීක්ෂණ වාර්තා අපි ලබා දෙනවා. එතනිනුත් එහාට යන අයට අපි ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ හරහා මේ සහතික කරන ක්‍රියාවලියක් තියෙනවනේ නිෂ්පාදනවල. ආරම්භක සහතිකය තමයි විධාතා පද්ධති සහතිකකරණය. ඒක ඕනම කෙනෙක් ව්‍යාපාරයක් සමාරම්භක මට්ටමේ ඉන්න කෙනෙක්ට මේ සහතිකය හරිම වැදගත්. මොකද ඒක හරහා එයාට සුපිරිදි වෙළඳසැල් පමණක් නෙමෙයි ජාත්‍යන්තර වෙළඳපොළට උපකොන්ත්‍රාත් පවා දෙන්න පුළුවන්. විධාතා පද්ධති සහතිකකරණය. සහ එතකොට GMP සහතිකය. GMP සහතිකය කියන්නේ යහපත් නිෂ්පාදන භාවිතයන් පිළිබඳ පුරුදු මේ සහතිකයේ නම. ඒ සහතිකයත් ප්‍රමිති ආයතනයේ හරහා විධාතා වැඩසටහනින් අරගන්න පුළුවන්. ඒ යන වියදනුත් විධාතා වැඩසටහන හරහා අමාත්‍යාංශය හරහා එයාට ලබා දෙනවා. එතකොට මොහොතකට හිතන්න නිෂ්පාදනයක් කරනකොට GMP සහතිකයක් තියෙනවා කියන්නේ මේ ව්‍යවසායකයා මේ කර්මාන්තකරු අමුද්‍රව්‍ය ගන්න තැන සිට නිෂ්පාදනයේ එළියට එන තැන දක්වා විගණනය කරලා තමයි මේ සහතිකය දෙන්නේ. මේවා ලේසි නෑ ගන්න. නියමාකාරයෙන් ඒ අමුද්‍රව්‍ය ටික අරගෙන ඒක සකස් කරලා ඒක ඊටාම සුපිරිසිදු ලෙස නිෂ්පාදනය කරන අයට පමණයි මේ සහතිකය ලැබෙන්නේ. ඉතින් ඔය නිෂ්පාදනයක GMP SLS විධාතා කියලා ගහලා තියෙනවා කියන්නේ ඒක විශාල ජයග්‍රහණයක්. අගයක්ම තමයි. විශාලම අගයක්. අමුද්‍රව්‍ය තෝරා ගැනීම සිට මේ සහතික කරන ක්‍රියාවලියත් විධාතා වැඩසටහන හරහා අමාත්‍යාංශය හරහා මේ ග්‍රාම්‍ය කර්මාන්ත පටන් ගන්න කෙනෙක් ලබා දෙනවනේ. එතකොට දැන් මේ වසරේ අපි ක්‍රියාත්මක කරා ඒ සඳහා අවශ්‍ය යන්ත්‍ර සූත්‍රවල 75ක දායකත්වයේ දීලා අමාත්‍යාංශයේ විධාතා වැඩසටහන හරහා කර්මාන්තකරු බහුතර ක්‍රම යන්ත්‍ර සූත්‍ර අපි අරන් දුන්නා. අපිට ලැබෙන සීමිත රාජ්‍ය මුදල් ප්‍රතිපාදන අනුව තමයි අපි මේ අත්‍යවශ්‍යම හඳුනා ගන්න අයට අපි ඒ උදව්වත් අපි කරා. ඒ විතරක් නෙමෙයි දැන් අපි රාජ්‍ය බැංකු පද්ධතිය එකතු කරගෙන තියෙනවා අපේ වැඩසටහනත් එක්ක. රාජ්‍ය බැංකු පද්ධතිය එකතු කරගෙන තියෙනවා විධාතා වැඩසටහනත් එක්ක. එමෙන්ම අපේ විධාතා වැඩසටහන අමාත්‍යාංශයේ මේකට අත්වැල් බෙදගත්ත මේ හා සම්බන්ධ වෙන රාජ්‍ය ආයතන බහුතරයක් තියෙනවා. ඔබ දන්නවා කුඩා ව්‍යාපාරාංශය කියන එක. තරුණ කටයුතු අමාත්‍යාංශයට විදිහට කුඩා ව්‍යාපාරාංශයේ එතකොට අපි ගම් මට්ටමෙන් ඒකත් මම පැහැදිලි කළ යුතුයි. අපි මේ දැන් දිස්ත්‍රික්ක මට්ටමේ කරන විධාතා තාක්ෂණික සායනික සත්කාරය කියලා. ඒ කරන්නේ මේ ව්‍යවසායකත්වයේ මේ ගමේ යහපතේ යන මේ අමුද්‍රව්‍ය ටිකට ඔබ කිව්වා වගේ ආහාර ටිකට මේ කුෂිකාර්ව අමුද්‍රව්‍ය ටිකට වටිනාකමක් දීලා කර්මාන්තයක් ආරම්භ කරන්න අවශ්‍ය රාජ්‍ය ආයතන සමූහයක් තියෙනවානේ. මේ ඔක්කොම එකට එකතු කරලා අපි ක්ලිනික් තාක්ෂණික සත්කාරය කියලා ගමට අරගෙන යනවා දිස්ත්‍රික්කෙට. පහුගිය දවස්වල අපි ගම්පහ කරා, මුලතිව් කරා, උතුරු නැගෙනහිර. එතෙන්දී කාර්මික තාක්ෂණික ආයතනය, ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය, නර්ඩ් ආයතනය, ඉංජිනේරු පරීක්ෂණ ආයතනය නර්ඩ් එක ජායලා තිබෙන අපරාණ සංවර්ධන මණ්ඩලය, එතකොට කාර්මික සංවර්ධන මණ්ඩලය කටුබැද්දේ, කාර්මික සංවර්ධන මණ්ඩලය මේ ආයතන සමූහයම අපි අරගෙන යනවා ගමට. එකවර ගමට අරගෙන ගිහිල්ලා ඒ දිස්ත්‍රික්කයේ සිට සියලු ව්‍යවසායකව කැඳවනවා. කැඳවල සමහර වෙලාවට අපේ මේ සායනික සත්කාර වැඩසටහනකට 200-250 ඉක්මවා පැමිණෙනවා ව්‍යවසායකයෝ. හොඳයි. මුලින්ම කරන්නේ මේ ආයතන වලින් කියන්නේ මොකක්ද අපේ සේවාව, මොකක්ද අපේ තාක්ෂණය මේ දිස්ත්‍රික්කයේ ග්‍රාමීය කර්මාන්ත ප්‍රවර්ධනයට දියුණු කරලා තියෙන. හොඳයි. කතිකාචාර්යතුමා දැන් බලශක්ති අර්බුදයක් ගැන කතාවක් තියෙනවා. ලෝකයේ කොයිතරම් ආහාර සුරක්ෂිතතාවය ගැන ක්‍රමෝපායන් තිබ්බත් අපේ ඉතිහාසයේ කොයිතරම් ආහාර රැකගත්ත පරිස්සම් කරගත්ත කල් තබාගත්ත ක්‍රම තිබ්බත් අපි හැමෝම බොහෝ වෙලාවට භාවිතා කරේ ශීතකරණය. ෆ්‍රිජ් එකේ දාලා ආහාර කල් තබාගත්ත ක්‍රමය තමයි අපි පහසුවෙන් භාවිතා කරපු සහ සුලභ ක්‍රමය. දැන් බලශක්ති අර්බුදයත් එක්ක අපිට ෆ්‍රිජ් එක එහෙමත් නැත්නම් ශීතකරණය කියන්නේ නිරන්තරයෙන් භාවිතා කරන්න බැරි උපකරණයක් වෙයි ඉදිරියට. එහෙම වුණොත් අපේ මාළු ටික, එතකොට එළවලු ටික, පොල් කිරි ටික මේ වගේ දේවල් කල් තබා ගන්න අපි මේ ගෙදර ඇතුලේ ක්‍රමවේදයක් හදා ගන්න ඕනේ.
වෙනස් විදිහකින් දකින්න වෙයි මං හිතන්නේ. අපිට මේ බලශක්ති අර්බුදය ඔබ කිව්වා වගේ නිවැරදිව මේක මත අපිට ඉදිරියේදී ආහාර සුරක්ෂිතතාවයට ලොකු ගැටලු ඇති කරන්න පුළුවන් මේ බලශක්තියත් එක්ක එන නිෂ්පාදන කේන්ද්‍ර කරගත්ත මේ අපේ නිෂ්පාදන ආහාර නිෂ්පාදන ක්ෂේත්‍රයේ සියලුම දේවල් බලශක්තිය මත තමයි දැනටමත් ප්‍රධාන වශයෙන් මේ යැපෙන්නේ. ඒක නිසා මේක ඉදිරියට අතන ලොකු අර්බුදයක් වෙන්න පුළුවන් අපේ රටේ විතරක් නෙමෙයි ගෝලීය. එතන මේකට ක්‍රමෝපායන් වශයෙන් දැනට හඳුනාගෙනක් තියෙනවා. ඇත්තටම මේකේ ප්‍රවර්ධනය කරන්න දෙයක් තමයි ආපහු අපි අර ස්වභාවික පුරුදු වලටම යන්නේ. ඒ කියන්නේ අපි ඉස්සර කාලෙදී මේ කිසි දෙයක් නැතුව තමයි ගෙවල් වල ගෘහණීය ආහාර සාමාන්‍යයෙන් තියාගත්තේ. දිනා පවචීටයි දවස් කීපයකට ඇති වෙන්නයි. ඒතර ශීතකරණය කියලා කියන්නේ බොහොම ඈතක අවදයන්නේ. ශීතකරණයෙන් කරන්නේ ආහාරවල ශුද්ධීවීම වර්ධනය පමා කිරීම යම්කිසි මට්ටමකට මේ එකකින් ආහාර ඉදිරියට තබා ගන්න හැකියාවක් ලබා දෙන එක. නමුත් ඒකමම කරන්න පුළුවන් වෙන දේවල් ගොඩක්ම තියෙනවා. එතකොට අපි දැනන මාළු වලට ඔබ කිව්වා වගේ අපේ සාම්ප්‍රදායිකම තිබිලා තියෙනවා ජාඩි දැමීම වගේ. නමුත් අපි ජාඩි දාපු මාළු දැන් අපි වෙළඳ පොලේ ගන්න ගියොත් එහෙම අපිටත් හරි අමාරු එක හොයාගන්න. දැන් ජාඩි ස්වභාවිකව සාම්ප්‍රදායිකව නිෂ්පාදනය කරපු ප්‍රදේශවලත් කෙරෙන්නේ නැහැ. ඉතින් ඒකට හේතු වෙලා තියෙන ගොඩක් වෙලාවට අපි මේවා මත ගොඩක් යැපීමට පටන් ගන්න එක තමයි ප්‍රධානම හේතුව. ඉතින් බලශක්තිය ඕන වෙනවා හැම දෙයක්ම ජනනය කරලා විදුලි ජනනය කරලා විදුලිය නිෂ්පාදනය කරලා ඔක්කොම කරලා කරගෙන යන තමයි අපි මේ ජනගහනය වැඩි වීමට සාපේක්ෂව ආහාර නිෂ්පාදනයට බලශක්තිය කියන එක අත්‍යවශ්‍ය සාධකයක් වුණා. නමුත් අර ගෘහස්ත මට්ටමේදී ආහාර සුරක්ෂිතතාවය ඇති කරගන්න බලශක්තිය නැති වුණත් පාවිච්චි කරන්න ක්‍රම තියෙනවා තාම උනත්. එදා ඉඳන් පාවිච්චි කරන ක්‍රම. ඒතර නමුත් මේකේ ප්‍රධාන ගැටලුව වෙන්නේ අපි අර දැනට ආහාර පරිභෝජන රටාව පුරුදු වෙලා තියෙන ගොඩක් වෙලාවට විලඳපොලේ තියෙන ආහාර නිෂ්පාදනය කරපු නිෂ්පාදනයට ලක් කරපු ආහාර නැත්නම් ප්‍රොසෙස් කරපු ආහාර ඒ ඔක්කොම මේ කල් තබා ගැනීමේ ක්‍රමයන් වලට ගැලපෙන විදිහට තමයි හදලා තියෙන්නේ. යෝගට් එකක් ගත්තත් අනිවාර්යෙන් ශීතකරණය තියෙන්න ඕනේ. නමුත් යෝගට් එකට ආදේශයක් අපි ළඟ තියෙනවා. මුදවපු කිරි. නමුත් ඒක පරිභෝජනය ගොඩක් වෙලාවට මේ අර මට්ටමටම නැති වෙන්න පුළුවන්. ආදේශක හැම දෙයකටම තියෙනවා. ඉතින් මස් මාළු ශීතකරණය තබන්න ඕනේ යම්කිසි ශුද්ධ ජීවන ක්‍රියාකාරීත්වය නැති කරන්න ඒක අනිවාර්යෙන් කරන්න ඕන දේවල්. නමුත් අපි ළඟ කලින් තිබිලා තියෙනවා මස් මාළු කල් තබා ගැනීමක් ක්‍රම. නමුත් එකම දේ අර ඒවා ඉදිරියට ගිහිල්ලා නැති එක සහ ගොඩක් වෙලාවට මේක වෙලා තියෙන දේ තමයි සාමාන්‍ය ජනතාවට තේරුම් යන විදිහට මේ වගේ සරල තාක්ෂණය මොකද්ද මේකේ තාක්ෂණය තියෙන්නේ කියන එක තේරුම් වෙලා නැති එක. ඉතින් තාක්ෂණය එකම නම් අපි දන්නා වෙන රටවලත් මේ වගේ දැන් අමුවෙන් ජපානයේ අමුවෙන් උනත් කන්න පුළුවන් මට්ටමේ ගොඩක් වෙලාවට එළවලු මාළු උනත් අමුවෙන් කරනවා. අපි දන්නා සුෂි සෂිමි කියලා තියෙන දේවල් අමුවෙන් කරනවා. නමුත් අර ඒ හදලා තියෙන දේ යහපත් ආහාර නිෂ්පාදන පුරුදු අර මෙතන කිව්වා වගේ අපේ නිෂ්පාදකයන්ට ලබා දෙන්න ඕනේ. යහපත් ආහාර නිෂ්පාදන පුරුදු මත පාවිච්චි කරොත් එහෙම දැන් ආහාර පරිරක්ෂණයට පාවිච්චි කරන්න ඕනේ. ගෙවල් වල ශීතකරණද ඔක්කොම ක්‍රම යම්කිසි මට්ටමකට අපිට පාලනය කරන්න පුළුවන් ආහාරය අර මුලින් කියන ගුණාත්මක භාවය රැකෙන විදිහට පාවිච්චි කරනවා නම් ආහාර නිෂ්පාදකයේ ක්‍රම. ඒකට උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම යහපත් ආහාර නිෂ්පාදන පුරුදු පාවිච්චි කරනවා කියලා කියන්නේ ආහාරයේ හයිජීන් එක ගොඩක්ම ඉහළයි. එතකොට එහෙම වුණාම ශුද්ධ වීම වැඩෙන්න තියෙන හැකියාවත් අඩුයි. එතකොට හැකියාව අඩු නම් ඉතින් අපිට ශීතකරණයක්ම අවශ්‍ය නැතුව වෙන්න පුළුවන් මේ ආහාරය දිගටම තියාගන්න. එතකොට අපිට වෙන්න ඕනේ එතනදී ඔබ කිව්ව බලශක්ති ගැටලුව ඔක්කොම ගැටලු අපිට අපේ පාලනයෙන් තොර අපිට ඇත්තටම මේ යන මට්ටමින් ආහාර නිෂ්පාදනය කරලා ආහාර සාමාන්‍යයෙන් ජනතාවට ඕන ප්‍රමාණයට ලබා දෙන්න නම් ආහාර සුරක්ෂිතතාවය ඇති කරන්න නම් මේ මට්ටමින් ආහාර නිෂ්පාදනයක් කරන්න වෙනවා. ආහාර සැකසීම කරන්න වෙනවා. සැකසූ ආහාර මේ මට්ටමින් කරන්න වෙන යම්කිසි මට්ටමකට අවම වශයෙන්වත් පවත්වා ගන්න වෙනවා. නමුත් සැකසූ ආහාර වෙනුවට විකල්ප වෙනින් පාවිච්චි කරන්න පුළුවන් ආහාරක මොනවද කියන එකත් අපි ඒ අතරේ හඳුන්ලා දෙන්න ඕනේ සාමාන්‍ය ජනතාවටයි විශේෂයෙන්ම පාසල් මට්ටමේ ඉඳලා. එතකොට මේක කරන්න එකපාරට නම් බෑ. නමුත් මේක කරන්න පුළුවන් ඉදිරි පරම්පරාවට මේ අපිට ඉලක්ක කරොත් කරන්න පුළුවන්. එතකොට අපි ඒක පටන් ගන්න ඕනේ පාසල් මට්ටමින් දැනුවත් කිරීම අපේ දරුවන්ට ආහාර පුරුදු වෙනස් කිරීම. එතකොට මේ පරිරක්ෂණය කරපු ආහාර වෙනුවට අපි අර ස්වභාවික ආහාර පාවිච්චි කරන්න පුළුවන් මොනවද? ඒ වගේ
ආහාර ද්‍රව්‍ය ಜಾති ඒවා නූතන විදිහට අලුත් ක්‍රමෝපායන් වලින් අලුත් ආහාර වට්ටුවල වගේ හඳුන්වලා දීලා කන්න කැමති වෙන විදිහට හඳුන්වලා දුන්නොත් එහෙම අර ඔය කියන විදිහට ක්‍රමානුකූලව හැබැයි එකපාරට එක් කරන්න බෑ. මෙතන තියෙන ප්‍රශ්නේ මේ තියෙන ආහාර අපිට ඉල්ලුමට සාපේක්ෂව දෙන්න නම් අනිවාර්යයෙන්ම මේ විදිහට මට්ටමට ආහාර නිෂ්පාදනයකට යන්න වෙනවා. නමුත් ඒක ක්‍රමානුකූලව කරන්න පුළුවන් අර බල ශක්තිය මත 100% අපි විදිහට 100%ක්ම යැපීමක් නැති කරගන්න පුළුවන් දේවල් මොනවද කියන එක හඳුන්වලා දුන්නොත් ක්‍රමානුකූලව මේක කරගන්න පුළුවන්. ඇත්තටම මේ යම්කිසි කාලයක් ගත වෙනකොට. එතකොට අපි දන්නවා අපි ඉස්සරත් ඒවා නැතුවත් අපි ආහාර පරිභෝජනය කරා නම් නමුත් යම්කිසි මට්ටමකට දැනටත් පුළුවන් වෙන්න ඕන. නමුත් අපි අර ගොඩක් වෙලාවට අරව මත යැපිලා හින්දා ගොඩක් වෙලාවට අමතක වෙලා තියෙනවා මෙහෙම දේ කෑම જાති තිබිලා තියෙනවා කියන එක. එතකොට ඒක තිබිලා තියෙන දේවල් මොනවද කියලා හඳුන්වලා දෙලා එළියට අරගෙන ප්‍රචලිත කිරීම තමයි ගොඩක් වෙලාවට වෙන්න ඕනේ. කතිකාචාර්යතුමා මේ අපේ රටේ හැදෙන සමහර ආර්ථික භෝගවලට ලෝකයේ වෙළඳපොළ තුල ලෝක වෙළඳපොලේ ප්‍රබල ඉල්ලුමක් තියෙන බව කියන උදාහරණයක් විදිහට අපි ගත්තොත් පොල් ලෝකයේ ඉන්දියාව පිලිපීනය වගේ රටවල් වල වැවෙනවා. හැබැයි අපේ රටේ පොල් වල රසය සහ මාංශල භාවය නිසා ලෝක වෙළඳපොලේ ලොකු ඉල්ලුමක් තියෙන බව කියනවා. හැබැයි අපිට මේ අපනායන භෝගයක් විදිහට පොල් භාවිතා කරන්න බෑ. ගෘහස්ත පරිභෝජනයේ වැඩි ඒ වගේම ගෘහස්ත පරිභෝජනයෙන් ලොකු නාස්තියක් වෙන බවත් කියනවා. දැන් උදාහරණයක් විදිහට පොල් ගත්තත් ඔවැනි භෝග තව අනන්තවත් අපේ රටේ ඇති. අපේ රටේ හොඳ පසක් තියෙනවා. ඒ නිසා ඕනම දෙයක් වැවෙනවා. ඒ නිසා ඕන තරම් ඔවැනි භෝග ඇති. ගෘහස්ත පරිභෝජනයේදී සිදුවන නාස්තිය ආම කර ගැනීම පිළිබඳව අපේ රටේ ජනතාවට ආකල්පමය වශයෙන් වෙනසක් ඕනේ කියලා කාලයක් තිස්සේ කිව්වා. දැන්වත් ඒ වෙනස ගැන කතා කරන්න විතරක් නෙමෙයි මේ පිළිබඳව ක්‍රියාමාර්ගයක් ගන්නත් අවශ්‍යයි කියලා හැමෝටම තේරෙනවා. හැබැයි තාම මේ පිළිබඳව කිසිම ආරම්භයක් අපිට පේන්නේ නැහැ නේ. ඔව් ඇත්ත. ඒක නිවැරදි. ඇත්තටම කිව්ව කාරණේ මේකේ ප්‍රශ්න වෙලා තියෙන්නේ අපිට තාම ඒක දැනිලා තියෙනවද නැද්ද කියන ගෘහිණියෙක් වශයෙන් පොල් වතුරට අපි දන්නවා මේ පොල් ගෙඩි මිදලා පොල් වතුර ටිකත් විසික් කරනවා. හැබැයි කතිකාචාර්යතුමා දැන් මේ සාගතයක් එන බවටත් පුරෝකථන තියෙනවනේ. දැන් ඉතින් දැනෙන්න කල් හරි. අනිවාර්යෙන් දැනෙන්න කල් හරි. නමුත් අපි පුරුදු වෙලා නැහැනේ අර පොල් වතුර ටික සාමාන්‍යයෙන් එකතු කරලා තියාගෙන ඒක දැන් පොල් වතුර ගත්තොත් එහෙම ඒක ඇත්තටම හොඳ isotonic solution එකක්. ඒකේ තියෙන මේ මිනරල්ස් ප්‍රමාණය බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් ස්වභාවිකව ගන්න පුළුවන් හොඳම ස්වභාවික බීමක්. නමුත් අපි පොල් ගෙඩිය කපලා පොල් වතුර ටික අනිවාර්යයෙන් විසික් කරනවා. නමුත් පොල් වතුරෙන් කරන්න පුළුවන් ඊට වඩා දේවල් තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ඉන්දුනීසියාවේ වගේ මද්දනවා නාටඩිකෝ කියලා කෑමක්. ඉතින් ඒක පොල් වතුරෙන් ජෙලි වගේ හදලා කන කෑමක් මෙහෙත් ගන්න තියෙනවා. අපි මෙහෙන් ගත්තොත් ගොඩක් ගාණ වැඩි. ඉතින් ඒ වගේ දේවල් හදන්න පුළුවන් කියන එක දන්නේ නැහැ ගොඩක් අය. ඒ වගේ දේවල් හදන්න පුළුවන්. ඒත් ගෙදරදී පොල් වතුර අපි බොන එකට වැඩිය අර වගේ දෙයක් කරොත් එහෙම ගෙදර කට්ටිය කන්නත් කැමති වෙයි. නමුත් අපි දන්නේ නැහැ මේ දේවල් කරන්න පුළුවන්ද කියන එක. ඒකත් ගැටලුවක්. එතකොට මේ වගේ එක පොඩි ප්‍රමාණ වලින් නාස්ති වෙලා යන්නේවා ඇත්තනම ගෘහස්ත මට්ටමින් එකතු කරලා ගත්තොත් ලොකු වගයක්. දැන් මේක මම හිතන්නේ මට පෙන්වන්න පුළුවන් නම් මේ ස්ලයිඩ් එකකින් අපි සංඛ්‍යා ලේඛන වශයෙන් කියන්න පුළුවන්. දැන් 2010 වසරේදී හොඳ පර්යේෂණ පත්‍රිකාවක් ඉදිරිපත් කරා චාල්ස් ගොඩ්ෆ්‍රේ කියන මහාචාර්යවරයා සයන්ස් කියන අන්තර්ජාතික සංගරාවේ ඉතාම ඉහළ මට්ටමේ සංගරාවක්. එතනදී පෙන්ලා දුන්නා මේ ස්ලයිඩ් එකේ පේන විදිහට සංවර්ධන වෙන රටවල් වල ප්‍රධානම නාස්තිය වෙන්නේ ගෙවල් වල. ගෙවල් වලයි ආහාර හැන්ඩල් කරන එක ෆුඩ් සර්විස් රෙස්ටොරන්ට් වගේ ඒ තැන්වල. නමුත් සංවර්ධනය වෙච්ච රටවල් සංවර්ධනය වෙමින් පවතින අපි වගේ රටවල් වල ගොඩක් වෙලාවට වෙන්නේ මේක අර ගෙදරට එන්න කලින්. කියන්නේ ගොවිපළ තුල සහ ගොවිපළෙන් පිට. ගොවිපළෙන් පිට පරිභෝජනය දක්වා මගදී ප්‍රවාහනයේදී පසුවස්සන හානිය කියලා අපි හඳුන්වන ඒ මට්ටමේදී තමයි ගොඩක් වෙලාවට මේ හානිය වෙන්නේ. එතකොට ගෙවල් මට්ටමට ආවට පස්සේ අපේ හානිය ඔය ඇත්තටම කිව්වට ගොඩක් අඩු වෙලා තියෙනවා. මේ මොකද හානි වෙන්න දෙයක් නැහැ. ඒ වෙද්දිත් හානි වෙන ප්‍රමාණය වැඩි. ඒතර ගෙවල් මට්ටමට ආවම අපි සංවර්ධන මින් රටවල තියෙන ප්‍රශ්නේ වෙලා තියෙන්නේ ගෙවල් මට්ටමදී හානිය අඩු වෙලා තියෙනවා. අර හානිය ගොඩක් වැඩි හින්දා. එතකොට දැන් ඕක සංවර්ධිත රටවල මේ දක්වලා තියෙනවා වගේ ඇමරිකාව එක්සත් රාජධානි වගේ රටවල් දෙකක් දක්වලා තියෙනවා.
මේකේ අනිත් පැත්ත ගොඩක් කලාවට ගෙවල් වල කෑම ඉතුරු වුණත් තියාගන්න නැහැ. ඉතුරු වෙච්ච කෑම වුණත් තියාගන්න. අපි දන්නවා අපි ඉතුරු වෙච්ච කෑම පහුවෙන්ද රත් කරලා කනවා. ඉතින් ඒ රටවල ගොඩක් කලාවට ඉතුරු වෙච්ච කෑම තියාගන්න නැහැ. කෙලින්ම කුණු බක්කේට දානවා. අපේ රටේ නම් සාමාන්‍යයෙන් ඉතුරුණු කෑම සඳහාත් අගයක් අපේ අතීතයේ සිටම ලබා දීලා තියෙනවා. පෝෂණ ගුණය ගැන කතා කරනවා. ඔව්. දැන් අපි දන්නවා රාත්‍රියේ ඉතුරුණු බත් උනත් පහුවෙන්දලා දියබත් වගේ තාම කනවා. ගොඩක් ගෙවල් වල කනවා. ඊල් බත් හැටියට කනවා, දියබත් හැටියට කනවා. ඒ වගේ. නමුත් මේක මේ එක ගෙදරක නෙමෙයි ගෙවල් වෙදතු ගෙවල් ඒකක. ඔව්. ගෙවල් ඒක ගොඩක් ගත්තොත් එහෙනම් මේ ප්‍රමාණය ඉතින් ලංකාවේ බත් උනත් ආක දාන ප්‍රමාණය ගොඩක් වැඩි වෙන්න පුළුවන්. නමුත් මේකේ තියෙන ප්‍රශ්නේ ඒක නෙමෙයි. දැන් මේ අර ආහාර නිෂ්පාදනය කරන්න මේ ඊළඟ ස්ලයිඩ් එකෙන් බැලුවොත් පේනවා යන මේ ස්වභාවික සම්පත් ප්‍රමාණය කොච්චරද කියලා. දැන් මේකෙන් පේනවා එක කිරි වීදුරුවක් මිලිලීටර් 200ක් කිරි වීදුරුවක් නිෂ්පාදනය කරන්න වතුර ලීටර් 200ක් යනවා. එක කිරි වීදුරුවක්. ඒතර අපි දන්නවා කිරි වීදුරුවක් විසි කරොත් එහෙම ඉතින් වතුර ලීටර් 200ක් විසි කරා සමාන දෙයක්. ඒ වගේම තමයි එක තේ කෝප්පයක් නිෂ්පාදනය කරන්න වතුර ලීටර් 35ක් යනවා. පාන් පෙත්තක් නිෂ්පාදනය කරන වතුර ලීටර් 40ක් යනවා. දැන් එක පාන් පෙත්ත විසි කරත් අපි වතුර ලීටර් 40ක් විතර ප්‍රමාණයක් විසි කරලා අපි නොදැනුවත්වම. ඒ වගේම තමයි අපි අඳින එක කපු ටී-ෂර්ට් එකක් නිෂ්පාදනය කරන්න ග්‍රෑම් 500ක වතුර ලීටර් 4100ක් යනවා. ඒතර මේක ආහාර වලටත් වඩා වැඩි වගයක් මේ අපි හිතුවට මේ වෙද්දී යම්කිසි මට්ටමකට මේ අපිට අපහු පුනර්ජනනය කරන්න බැරි සම්පත් ගිහිල්ලා ඉවරයි. ඒකට ආහාර නාස්තිය කියලා කියන්නේ අපි නාස්ති කරන්නේ අපිට ඇහැට පේන දේකුත් නෙමෙයි. අපි පොළවෙන් ගත්ත ස්වභාවික සම්පත් තමයි අපි නාස්ති කරන්නේ. ඒතර නාස්තිය අවම කරගන්න දැනටත් ලෝකයේ ආහාර නිෂ්පාදනයේ 3න් එකක් නාස්තිය ලක්කන. මේ 3න් එකක් කියලා කියන්නේ මුළු අප්‍රිකානු මහද්වීපයටම කැම දෙන්න පුළුවන් ප්‍රමාණයක්. ඒකට දැන් මේ වගේ ගෙවල් මට්ටමින් නාස්තිය එකතු කරලා බැලුවොත් එහෙම ලොකු වගයක්. ඒතර නාස්තිය අවම කරන්න තියෙන අනිත් පැත්ත තමයි නාස්තිය අපි දන්නවා ගෙවල් වල අපිට කවදාකවත් මැනලා ඒ ප්‍රමාණයට යන්න බෑ එක දවසට. එතකොට ඉතුරු වෙන කෑමත් අපිට රත් කරලා ගන්නවා කියන එකත් හැමදාම කරන්න බෑනේ. එතකොට වෙන වෙන මට්ටමේ දේවල් අඳුනාගෙන අපිට මේ නාස්තියේ අතුරුඵල වශයෙන් ගන්න පුළුවන් දේවල්. දැන් කෑම් අනික් අස්වනුව නෙලක් දෙතුනත් අපි හිතමුකෝ අපි අස්වනුව නෙලලා අයින් කරන පොතු සහ ආහාර නිෂ්පාදනය කරලා අයින් කරන පළතුරු පොතු ඔක්කොම දැන් තියෙන ප්‍රවණතාවය තමයි විසි කරන්න. ඒවා ජෛව හානියට ලක් වෙන අපි පැකේජ් වගේ දේවල් හදන්න ගන්නවා. ආහාර කෙලින්ම ඇසුරු වලටම ගන්නවා. ඉතින් ගෙවල් වලත් අපි දන්නවා සමහර ඒවල් තියෙනවා අපි දැන් අපිට ගෙවල් වල ඒවා කරන්න බෑ. නමුත් ගෙවල් වල කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒවා ගෙවල් වලට අඳුනලා දෙලා දීලා තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ දේවල් තමයි මේ ඉතුරු වෙච්ච ආහාර වලට සහ අපිට අපි හිතමුකෝ අපි දවස ගානේ තේ බීලා වුණත් අපි ඉතුරුලා තියෙන තේ මණ්ඩිය. අපි මතක් කරමුද කතිකාචාර්යතුමා මේ අපිට ගෙදර ඇතුලේ ආහාර නාස්තිය භාවිතා කරගන්න පුළුවන් ලෝකේත් භාවිතා කරන තාක්ෂණිකමය වශයෙන් සහ විද්‍යාත්මක වශයෙන් යම් වටිනාකමක් තියෙන ඔබතුමා ඔය මතක් කරන්න හදපු ක්‍රමවේදයන් පිළිබඳව. ඔව් තාක්ෂණික වටෙන් ලොකු තාක්ෂණ ගෙවල් වල ඇතුලේ පාවිච්චි කරන ගැටලු තියෙනවනේ අපි දැන් සරල තාක්ෂණයක් තමයි. ඉතින් අපි පාවිච්චි කරන ආහාර මාසෙකට ගන්න ආහාර සරලවම කිව්වොත් එහෙම අපි ආහාර අපි මොකක් හරි ඩයරියක් වගේ තියාගත්තොත් එහෙම අපි මාසෙකට මෙච්චර ප්‍රමාණයක් අපි පාවිච්චි කරනවා. මේ ඒකට අපි කියන්නේ ෆුඩ් වේස්ට් ඩයරි කියලා. ඒතර ෆුඩ් වේස්ට් ඩයරි එකකින් අඳුර ගන්න පුළුවන් මේක සාමාන්‍යයෙන් යුරෝපයේ ගොඩක් රටවල් වල පාවිච්චි කරලා තියෙනවා. මේ හඳුන්ලා තියෙන හොඳ ක්‍රමවේදයක්. ගෙවල් වලට හඳුන්ලා දුන්නාට පස්සේ ඒගොල්ලෝ කරන්නේ මාසෙකට හැම දවසකම වේස්ට් වෙච්ච ප්‍රධාන ආහාර වර්ගය මොකක්ද කියලා ලකුණු කරනවා. ඒතර ප්‍රධාන ආහාර වර්ගය වේස්ට් වෙච්ච එක ලකුණු කරාට පස්සේ මාසෙකදී ඒගොල්ලෝ දන්නවා මාසෙකට කොච්චර ප්‍රමාණයක් අපි හිතමු කිලෝ වලින් මෙන්න මේ ආහාරය ගිහිලා තියෙනවා කියලා. ඊට පස්සේ එතනදී ගොඩක් අඳුර කරලා දීලා තියෙන දැන් ඒ රටවල නම් ගොඩක් වෙලාවට වේස්ට් වෙලා තියෙන මේ පළතුරු වශයෙන් ගත්තොත් එහි තියෙන පළතුරු ඇපල් වගේ දේවල් වගේ වෙන්න පුළුවන්. ඒතර ඊළඟට දේ තමයි ඒකෙන් අර ඇපල් සෝස් වගේ දේවල් හදලා ඉතුරුනේ වගේ. ඉතුරුනේ ඇපල් වලින් විසි කරන්න කලින්. හරි. ඒ වගේ දේවල් හදලා ගෙදරදී පාවිච්චි කරන්න පුළුවන් පොඩි රෙසිපි ටිකක් වගේ හඳුන්ලා දීලා තියෙනවා. මෙන්න මේවා කරන්න. ඇපල් එක ගෙඩිය නරක් වේගෙන එන මට්ටමකට එනවා නම් ඊට කලින් කන්න බෑ කියලා හිතනවා නම් මේ දේ හදන්න. මොකද මේකත් අපි දන්නවා මේ අපි පෙන්වන්නට ඇපල් ගෙඩියක් වගේ නැත්තම් වෙන මොකක් හරි පළතුරු පිටුම කෙසෙල් ගෙඩියක් වගේ අපි ගොඩක් වෙලාවට කරන දේ තමයි
භාගයට ඉදලා තියෙනවා නම් ගොඩක් රට කන්න කැමති නැති. එහෙමනම් සම්පූර්ණ මිදලත් කන්න නැති වෙයි. නමුත් අපි එක මට්ටමට කෙසෙල් ගෙඩිය දුන්නට පස්සේ ඒක තියෙන පෝෂණ ද්‍රව්‍ය වෙනස්. නමුත් අර ඉදිච්ච කෙසෙල් වලින් අපි ගොඩක් රට විසි කරනවා. නමුත් අපි දන්නවනේ ගෙදරදී ඕනනම් මේකට පෑන් කේක් එකට දාන්න පුළුවන්. වොෆල් එකට දාන්න පුළුවන්. ඒව හදන්න පුළුවන්. වොෆල් ලවන් ගෙදර තියෙනවනේ. පෑන් කේකුත් ගෙදර හදන්න පුළුවන්. සරලව ව්‍යංජනයක් හදන්නත් පුළුවන්. ව්‍යංජනයක් හදන්න පුළුවන්. නමුත් අපි පාවිච්චි කරන්නේ කෙසෙල් ගෙඩිය කෙලින්ම කුණු බක්කේට දානවා. ඉදිච්ච කෙසෙල් ගෙඩිය පෑන් කේක් එකට දාලා එහෙම නැත්නම් වොෆල් එකට දාලා කෑවට මුකුත් වෙන්නේ නැහැ. විදියට හදාගන්න. පේස්ට් එකක් විදියට හදාගත්තම මුකුත් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ සරලකම ගොඩක් දෙනෙක් අතට ගිහිල්ලා නැහැ. ඉතින් ඒ අර වගේ දෙයක් අපි ජාතික වශයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ෆුඩ් වේස්ට් ඩයරි එකක් මෙන්න මේ වගේ ඒවට ආදේශ කරන්න පුළුවන් ක්‍රම මොනවද කියන දෙකක් හඳුන්ලා දෙන්න පුළුවන් නම් ඉතින් මේ කෙසෙල් ගෙඩියක් වුණත් අපි ඊළඟට ඩස්බින් එකට දාන්න. නමුත් ඒක ගෙදරක කෙසෙල් ගෙඩියක් නෙමෙයිනේ මෙතන ප්‍රශ්නේ කෙසෙල් ගෙඩිය. අපි කෙසෙල් කෑන් ලංකාවේ කීයක් නාස්ති නැද්ද? ඔබතුමා කියන්නේ මේ අපේ රටේ හැම ප්‍රශ්නයකටම වගේම මේ ප්‍රශ්නටත් පිළිතුර තියෙන්නේ හිතන විදිහ වෙනස් කිරීම තුළ කියලා. අනිවාර්යෙන් ආකල්පයේ වශයෙන් වෙනස් තියෙනවා. දැන් මේ රටවල මේක කරලා තියෙන්නේ ආකල්ප. හැබැයි ආකල්ප හඳුන්ලා දෙන්න ඕනේ මට්ටම කෝකද තියෙන ප්‍රශ්නයක්. දැන් අපි දන්න වැඩිහිටිය වශයෙන් ගොඩක් වෙලාවට අපි කැමති නැහැ මේ වෙද්දී අපි කරන දේ වෙනස් කරන්න. ඉතින් ආකල්ප හඳුන්ලා දෙන්න හොඳම කාලය තමයි මේ පාසල් දරුවන්ට. සාමාන්‍යයෙන් අපේ රටේ තියෙන පොත්තනාරක් වුණාම ගෙඩියම හොඳ නැහැ කියන හොඳ නැහැ විදිහේ කියන වගේ ඉස්සර අනිවාර්යයෙන් චින්තනයක්. ඒ වගේ චින්තනය. දැන් මේකේ තේරුම එක නෙමෙයි. දැන් කෙසෙල් ගෙඩියක් වුණත් දැන් අමුවෙන් කනකොට තියෙන පෝෂක පදාර්ථ ප්‍රමාණය හොඳට විඳිනට පස්සේ වෙනස් වෙන්න පුළුවන්. ඇත්තටම අමුවෙන් කන සමහරවිට කෙසෙල් වලින් අර සුද්ධ හිතකර සුද්ධීන් වර්ධනයට අපි දන්න අවශ්‍ය වෙන ප්‍රීබයොටික් වගේ දේවල් ඇඟට ලැබෙන්න පුළුවන්. එතකොට ඒක අමුවෙන් කණ්ඩම ඕනේ නැහැ නේ. දැන් අමුවෙන් අපි හිතමු කෙසෙල් ගෙඩිය පෙති කපලා බැදලා කන්න පුළුවන්. ගොඩක් විඳුනාම ඉතින් විසි කරන්නේ නැතුව අර වගේ දෙයකට දාන්න පුළුවන්. ඒක අර කොච්චර දුරකට දන්නවද කියන එක තමයි ප්‍රශ්න ගෘහණිය. හොඳයි අපි සූදානම් කාලාත්‍රේ කතා බහ තුලින් විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව අපි ආහාර ගැන තව දුරටත් කතා කරමු. මේ අපි ලබා ගන්න අවසන් විරාමය. විරාමයෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද මාතෘකාව සුරකිමු ආහාර රකිමු ජීවිත. අපි ආහාර සුරක්ෂිතතාවය පිළිබඳව කතා කරමින් හිටියේ. ඉදිරියේදී පුරෝකථනය කරලා තියෙනවා සාගතයක් එන බවට. ඒ නිසා හැම ආහාර වේලක්ම අභියෝගයක්, හැම ආහාර බිඳුවක්ම රැකගත යුතු දෙයක් බව බොහෝ දෙනෙක් කියනවා. හැබැයි සමහර විට මේ කතා කරන මොහොතේ ඔබේ අතිනුත් එහෙමත් නැත්නම් ඔබේ පවුලේ කෙනෙක්ගේ අතිනුත් නොදැනුවත්කම නිසා ආහාර අපතේ ගිහින් නැති. ඒ නිසා ආහාර රැක ගැනීම පිළිබඳව ගෙදර වත්තේ හැදෙන ගෙඩිය නැත්තම් පළදාව අග එකතු කරපු නිෂ්පාදනයක් විදිහට කොහොමද යලිත් නිෂ්පාදනය කරගන්නේ කියන කාරණාව පිළිබඳව තමයි අද අපි කතා කරේ. අධ්‍යක්ෂතුමියනි, ලෝක වෙළඳපොළ ඇතුලේ අග එකතු කරපු නිෂ්පාදන වලට ලැබෙන මිල නැත්තම් වටිනාකම එහෙමත් නැත්තම් ඉල්ලුම කොයි වගේද? ඇත්ත වශයෙන්ම අර මම ඔබට කිව්වා කලින් කිව් විදිහට හොඳ හොඳ නිෂ්පාදනයක් ප්‍රමිතිය යුක්ත වූ නිෂ්පාදනයක් ගුණත්වයෙන් යුක්ත වූ නිෂ්පාදනයක් බවට සහතිකයක් ලද නිෂ්පාදනයකට කිසි වෙලාවකවත් ලෝක වෙළඳපොලේ ඉල්ලුමක් නැති වෙන්නේ නැහැ. මම ඔබට හොඳ උදාහරණයක් කියන්නම්. අපේ විධාත වැඩසටහනේ බිහි වුණු ඊටාම සරලම ව්‍යවසායිකාව ගොරකා කියන එක. ගොරකා ගහ යට වැටෙන ගොරකා ටික පිරිසිදුව මුලින්ම මේ ව්‍යවසායිකාව කළේ ගලේ අඹරලා අතෙන් ගලේ අඹරලා තමයි මේ ගොරකා ටික ක්‍රීම් කරේ. පසුව විධාත මධ්‍යස්ථානයට ඇවිල්ලා මේකට මීට වඩා වටිනාකමක් එකතු කරගන්නේ කොහොමද කියලා අපිත් එක්ක සාකච්ඡා කරාම ඇයට මේ විද්‍යානුකූලව මේ ගොරකා ක්‍රීම් එක හදන තාක්ෂණය අපි ලබා දුන්නා. අද ඇය එපමණක් නෙමෙයි අර මම මුලින් කිව්ව ක්‍රියාවලියටම ඇයව ලක් කරා. ගොරකා ක්‍රීම් එක පරීක්ෂණ ලක් කරලා GMP සහතික දීලා අද ඇය ISO මට්ටමට යන්න සූසුකම් ලැබලා තියෙනවා. ඇයගේ ගොරකා ලෝකේ රටවල් 7-8කට ඍජුවම ඇය අපනයනය කරනවා ජපානය ඇතුළුව. එතකොට මේ ඒ විතරක් නෙවෙයි ඔබ වගේ සියඹලා ටික. දැන් මේ රටේ අප තියෙන සියඹලා. මේකට හොඳ ඉල්ලුමක් තියෙනවා. මේ ඉල්ලුම ලබා ගන්න නම් මේ හදන සියඹලා පේස්ට් එක නියම තත්ත්වයට සහ ප්‍රමිතියට සකස් කළ යුතුයි. ඒ ප්‍රමිතිය යුක්ත නම් ඒ තාක්ෂණයෙන් එය නිෂ්පාදනය වී තිබේ නම් ඒ සඳහා අර මම කලින් කිව්වා වගේ විද්‍යානුකූලව කල් ඉක්ුත් වීමේ දිනය නියම ඇසුරුමකින් ගණනය කරලා
සකස් කරා නම් මම නම් හිතන්නේ එවැනි කිසිම නිෂ්පාදනයක් ජාත්‍යන්තර වෙළඳපොලේ පසුබෑමකට ලක් වෙනවා කියලා. හරි. ඔබතුමිය කියන කාරණාව අපිට මොනවට පැහැදිලි. හැබැයි දැන් අපේ කොස් ගෙඩියට, අපේ සියඹලා ටිකට, අපේ ගොරකවලට විදේශ වෙළඳපොළ තුල ඔය කියන තරම්ම ඉල්ලුමක් තියෙනවා. ඔය කියන තරම් හොඳ මිලක් ලැබෙනවයි කියන පණිවිඩය ගමට ගිහින් තියෙනවාද? අපේ අය ඒ පිළිබඳව දන්නවද? එතෙන්දී නම් මම ඔබතුමිය එක්ක එකඟ වෙනවා. මීට වඩා මේ සඳහා ප්‍රචාරණයක් අපි ලබා දිය යුතුයි කියන එක. අපි පිටිපස හැරලා බැලුවාම අපි ගත්ත මේ වෑයම මං හිතනවා ආරම්භයත් එක්ක බලනකොට බොහෝ දුරට දැන් මහජනතාව දැනුවත් වෙලා තියෙනවා. විධාත වැඩසටහන හරහා මේ වගේ ප්‍රාදේශීය අපතේ නම්දලවට වටිනාකමක් එකතු කරලා නිෂ්පාදනයක් කරන්න ඒ තාක්ෂණය සහ සහතිකකරණයට අපිට විධාත මධ්‍යස්ථානය හරහා ලොකු ගමනක් යන්න පුළුවන් කියන එක. නමුත් මේ පවුලේ නොදන්න බහුතරයක් ඉන්න පුළුවන්. මම හිතන්නේ මෙවැනි මේ අපි මේ වගේ මාධ්‍ය ආයතනික අපිට දුන්න අවස්ථාව මේ වගේ සාකච්ඡාත් මම හිතන්නේ ඒ සඳහා විශාල පිටුවහලක් වේවි. මේ රටේ ඉන්න මහජනතාවට මේ පිළිබඳව දැන ගැනීමට. අපිට කියන්න පුළුවන්ද දැන් අපේ කොස් මදුලට අපේ සියඹලා කරලට තියෙන ඉල්ලුම වගේ තවත් අපි හිතන්නේ නැති අපි අගයක් ලබා දෙන්නේ නැති අග එකතු කළ හැකි අපේ රටේ තියෙන මේ ගහකොළ වැල ගෙඩි පිළිබඳව. දැන් අපි මුලින් කතා කරානේ දැන් මේ මීට මොහොතක කලින් කුස්සියේ වෙන නාස්තිය ගැන. ඇත්ත වශයෙන්ම මට මෙතින් වචනයක් සඳහන් කළ යුතුයි. මේ නාස්තියේදී දැන් අපි ගත්තොත් දැන් පොල් වතුර ගැන කතා කරා. පොල් වතුර වලින් විවිධ රස ගන්නෝ විනාකිරි සදන තාක්ෂණයේ තියෙනවා විධාත මධ්‍යස්ථානවල. බලන්න අපේ අහක දාන පොල් වතුර ටික අපිම මේක විනාකිරි බවට පත් කරගත්තොත් අපේ පරිභෝජනය වගේම මේක ව්‍යාපාරික මට්ටමකටත් අපිට බොහොම සරලව යන්න පුළුවන්. ඊළඟට අපි ගෘහස්ත මට්ටමේ සුදු පොල් තෙල් හිඳින මේ යන්ත්‍රයක් අපි නිෂ්පාදනය කරා නර්ඩ් ආයතනයත් එක්ක එකතු වෙලා. අපි මිරිකපු පොල් ටිකේ මේ කුඩු ටිකෙන් අපිට පරිභෝජනයට අවශ්‍ය තෙල් ටික අපිට බොහොම සරලව කිසිම වෑයමක් මහන්සියක් නැතුව විනාඩි 5කින් 10කින් එතනින්ම හදා ගන්න පුළුවන් මේ ගෘහස්ත පොල් තෙල් හිඳින යන්ත්‍රයෙන්. එහෙම පොල් තෙල් හැදුවොත් ඉතින් අර කිව්ව පිළිකාකාරක ප්‍රශ්නෙත් නැහැ. පිළිකාකාරක එන්නේ නැහැ. ඒ වගේම තමයි මේ මුළුතැන්ගේ කියන්නේ හාස්කමක්. දැන් මේ ගෑස් ලොකු ගැටලුවක් වෙලා තියෙනවානේ. අපි නර්ඩ් ආයතනයේ එක්ක විධාත වැඩසටහනින් ගොඩක් මේ ග්‍රාමීය අවශ්‍යතා පර්යේෂණ ආයතනවලට අපි දැනුම් දෙනවා. ඒක තමයි විධාත. එක පැත්තකින් පර්යේෂණ ආයතන තාක්ෂණය ගමට ගෙනියනවා. අනිත් පැත්තෙන් ගමේ අවශ්‍යතා. ගමේ තියෙන සාම්ප්‍රදායික තාක්ෂණය පර්යේෂණ ආයතනවලට අපි කියනවා. මොනවද මේ තියෙන්නේ කියලා. එතෙන්දී අපි දියුණු කරා මේ කුස්සියේ මුළුතැන්ගේ අපතේ යන ජීර්ණය කරන්න පුළුවන් වෙන මේ අපද්‍රව්‍ය. අපේ පොල් අවසාන පොල් කුඩු ටික, එතකොට මේ අහක යන එළවලු අපද්‍රව්‍ය ටික, මේ ටික ගෘහස්ත මට්ටමේ මිතාම සරල ජීරකයකට දාලා මාසයක් එකහමාරක් ඇතුළත බොහොම සරලයි මේවා. බොහොම මේ කාන්තාවට අපේ ගෘහණියට පරිහරණයට සහ කිරීමට පහසු විදිහට තමයි මේවා දියුණු කරලා තියෙන්නේ. අවශ්‍ය ගෑස් ටික නිෂ්පාදනය කරගන්න. බලන්න මේක වටිනාකමක් නේද මේ දේ. ඒකට මොකද්ද මේ කුස්සියෙන් අපත යනවා කියන දෙයක් නැහැ නේද? මේ ටික එකතු කරලා ගෑස් ටික හදාගන්න පුළුවන් නම්, අපේ පොල් තෙල් ටික අපිට හදාගන්න පුළුවන් නම්, විනාකිරි ටික හැදෙනවා නම් මං හිතන්නේ කිසිම නාස්තියක් වෙනවා කියලා. ඔබ ඇහුවා මොනවද මේ වටිනාකම් දෙන්න පුළුවන් තව දේවල් තියෙන්නේ කියලා. සරලම උදාහරණයක් ගන්න කෝමාරිකා ගහ. කෝමාරිකා කියන්නේ කිසිම පොහොරක් වතුරක් නැතුව හැදෙන පැලෑටියක් නේ. ශාකයේ විශේෂත්වය මේනේ. විශේෂත්වය මෙයයි. වියලි කලාපයේ මේ ඕනතරම් වැවෙනවා. ඕනතරම් වැවෙනවා. කෝමාරිකා කියන්නේ අද විශාල අපිට ආහාරමය වශයෙන් වටින ශාකයක්. මේ කෝමාරිකා ජෙල් එකෙන් විවිධ ආහාර වර්ග විවිධ තාක්ෂණ අපි දැන් දිනු කරලා තියෙනවා පරිශන කරලා කාර්මික තාක්ෂණික ආයතනයක එකතු වෙලා. මෙහි ශාකසාරමය වශයෙන් එතකොට ඖෂධීය ගුණයකුත් තියෙනවා. එතකොට කෝමාරිකා බීම ඉඳලා සකස් කරන අතුරුපස, කෝමාරිකා යොදා සකස් කරන අතුරුපස බීම වර්ග, කෝමාරිකා ජෙල්, එතකොට ඒ වගේ විතරක් නෙමෙයි මේක ආලේපන වර්ග ක්‍රීම් මෙවැනි රාශියක් නිෂ්පාදනය කරලා තියෙනවා තාක්ෂණ. මේ කෝමාරිකා ගහෙන්. එක පැත්තකින් මේක ආලේපන, එතකොට අපිට මේ අපේ මේ ආහාරයට අමතරව තියෙන මේ ශාකසාර වශයෙන් අපේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. අනිත් පැත්තෙන් ආහාරයක් වශයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බලන්න මේ ගහ හාස්කමක් නේද මේ කෝමාරිකා ගහේ කරන තියෙන මේ නිෂ්පාදන, අතුරු නිෂ්පාදන. රූපලාවන්‍ය පැත්තට ගන්න අවශ්‍ය පැක් වර්ග, ක්‍රීම් වර්ග, ලෝෂන් වර්ග වගේම ආහාර වශයෙන්ුත් මේක විවිධාකාර ආහාර නිෂ්පාදනය කරලා තිනවා බීම ඉඳන් මේ අතුරුපස දක්වා.
එතකොට මේ හැම ශාකයක්ම ඒ වගේ තමයි මම නම් හිතන්නේ මේ හැමගක් දුරට මේ නිෂ්පාදනය කරන්න පුළුවන් ශාක තමයි මේ ලංකාවේ හැදිලා තියෙන්නේ. අර මෙතුමා කිව්වා වගේ මඤ්ඤොක්ක ගත්තත් දැන් කොයිතරම් බලන්න අපේ රටේ ඔය කොස් ටික මේ අපේ අල වර්ග ටික අපිට පුළුවන් නම් මේක මේ බයිට් නිෂ්පාදන කීපයක් හරි මේක ප්‍රචලිත කරන්න මේ සීමාවක් නැතුව පිටරට වලින් ගේන මේ විවිධාකාර මේ බයිට්ස් වර්ග අද සුපර් මාකට් එකකට ගියොත් කොච්චර දේවල් තියෙනවද විදේශ රටවලින් ගේන මේ අපේ දරුවන්ට වසවිස නැතුව කන්න මේ ටික හරි දෙන එක මං හිතන්නේ වටින්නේ නැද්ද මේ පාසල් වල තියෙන ආපන ශාලාවලට මේක හරි හඳුන්වලා දෙනවා නම් කිසියම් වූ මේ සරල තාක්ෂණික මේක හදලා අපේ ග්‍රාමීය ව්‍යවසායකේ මම හිතන්නේ මේක විශාල පුණ්‍ය කර්මයක් අපේ මුලින් කිව්වා වගේ ආයු වර්ණ සැප බල කියන එකට එක පැත්තකින් නාස්තියවම වෙනවා අනිත් පැත්තෙන් ව්‍යාපාරයකට යනවා තව පැත්තකින් හොඳ ආහාරයක් අපේ දරුවන්ට ලබා දෙනවා. හැබැයි අධ්‍යක්ෂතුමියනි දැන් වෙළඳපොළට ගියාම අපේ රටේ ගෘහණියක් එහෙමත් නැත්නම් ඕනම කෙනෙක් වෙළඳපොළ තුල Tamanට අවශ්‍ය නිෂ්පාදනයක් මිලදී ගැනීමේදී හොයන බලන කාරණා කිහිපයක් තියෙනවා. බොහෝ වෙලාවට ඔබතුමිය ඔය කියන තත්ත්ව සහතික එතකොට ප්‍රමිතිය ඔය වගේ දේවල් බලන්නේ නැහැ අවාසනාවකට අපේ රටේ බොහෝ දෙනෙක්. බොහෝ වෙලාවට නිෂ්පාදිත ආයතනය බලනවා ආයතන ඉතිහාසය බලනවා. එහෙම තත්ත්වයක් තුල අලුත් නිෂ්පාදකයෙකුගේ නිෂ්පාදනයක් සඳහා වෙළඳපොලේ තියෙන ඉඩකඩ කොයි වගේද? මම හිතන්නේ මම ඇත්තටම ඔබ කියන එකත් එක්ක එකක වෙනවා. අද අපේ විධාතා ව්‍යවසායකයෝ අපි පුළුවන් තරම් අපි උනන්දු කරන්නේ මේ නිෂ්පාදන නියම සහතිකකරණයක් කරහා තමයි අපි සුපිරි වෙළඳ සඳහා අපි යොමු කරන්නේ. නමුත් යම් අර මෙතුමා කිව්වා වගේ ආකල්ප ගැටලුත් තියෙනවා. අපි යම් කිසි ආකල්පයක් හදාගත්තොත් මේ දේම තමයි ගන්න කියන එක මම හිතන්නේ ඔන්න ඔය ගැටලුව එතනින් තමයි ඇති වෙන්නේ. හැබැයි දැන් බහුතරයක් මම දන්න තරමින් ගෘහණියන් නිෂ්පාදනයක් ගන්න කලින් මේ බලනවා කොහොමද මේකේ කල්ලිකුත් වීමේ දිනය කවද්ද? මෙහි මොන සහතිකරණද මේකේ ලබා තියෙන්නේ? ඒක දැන් පුරුද්දක් වෙලා තියෙනවා. ඒ චර්ය රටාව දැන් ක්‍රමානුකූලව එනවා. හැබැයි ඒ දේ පාරිභෝගිකයා අපේක්ෂා කරනවා නම් තමයි මං හිතන්නේ ඒ පාරිභෝගිකයා වශයෙන් ඒ දැනුම ඒ මාර්ගයට යමුනොත් තමයි මේ රටේ හොඳ පාරිභෝගික නිෂ්පාදන භාණ්ඩයක් අපේ අතට එන්නේ. අපිත් ඒක නොසලකා හැරියොත් මං හිතන්නේ ලොකු අවදානමකට ජාතියක් හැට අපිට යන්න සිද්ධ වෙනවා. කාලාත්‍රේ කතාබහ තුලින් අද අපි කතාබහ කරේ ආහාර පිළිබඳව. අපේ මාතෘකාව සුරකිමු ආහාර රකිමු ජීවිත. රකිමු ජීවිත කිව්ව සැනින් ඔබට මතක් වෙනවා ඇති ආහාර නිසා පහුගිය කාලේ අපි බොහෝ දේවල් කතා කරා විශේෂයෙන්ම අපිට අහිමුණු ජීවිත, ලෙඩ වුණු ජීවිත පිළිබඳව. කතිකාචාර්යතුමා ආහාරයක් තබා ගැනීමේදී අපි නිවසේ සිට රසායනික ක්‍රම වලින් තොරව අපේ සරල තාක්ෂණය භාවිතා කරලා ආහාර කල්තබා ගනිද්දී පෝෂණ ගුණයට මොකද වෙන්නේ? පෝෂණ ගුණය රැකෙනවද නිවසේ සිට අපි මේ කරන දේවල් වලින්? ඔව් අනිවාර්යෙන් දුලක්ෂි. මෙතනදී වෙන්නේ අපි ගොඩක් වෙලාවට හිතන්නේ අපි වෙළඳ පොලෙන් අරගෙන නිෂ්පාදන ක්‍රියාවලියක් කරහා ගිහිල්ලා එන ආහාර තමයි පෝෂණ මට්ටමින් ඉහළ ආහාර කියලා. නමුත් අපි දන්නවා අපි සාමාන්‍යයෙන් අපි ගෙදරදී පාවිච්චි කරන්නේ ආහාර රත් කරන ආහාර පිසීම කරනවානේ. එතකොට රත් කිරීමක් වෙන්නේ. එතකොටත් එහෙම නැති පෝෂණ ගුණය හානි වෙන්න ඕනනේ. නමුත් අපි හැමදාම පරිභෝජනය කරන්නේ ගොඩක් ප්‍රධාන වශයෙන් අපේ ගෙවල් වල ගෙදර පිසීම කරපු ආහාරනේ. ඒතර අපි දන්නවා ඒකෙනිදි පාවිච්චි කරන යම් ක්‍රමානුව තමයි පෝෂණ ගුණය රඳා පවතිනව නැද්ද කියන තියෙන. ඉතින් ආහාරයේ ගෘහණිය දන්නවා දෙහි එකතු කරන්නේ මොන වෙලාවටද කියලා. ලිපේ තියදී දාන්නේ නැහනේ. ඉතින් ඒ සරල දැනුම තිබිලා තියෙනවා අපි ළඟ. ඉතින් ඒක පරම්පරාවට යනවා. පරම්පරාවට ගිහිල්ලා ඒක ඉස්සරහට ගිහිල්ලා තියෙනවා. නමුත් අර ප්‍රශ්නේ තියෙන්නේ ඔබ සඳහන් කරා වගේ අපි ගොඩක් වෙලාවට පුරුදුලා තියෙන්නේ පෝෂණ ගුණය ඉතාම ඉහළ අර ලේබල් එකේ පෝෂණය දැක්කොත් තමයි පෝෂණ ගුණය ඉතා ඉහළ කියලා හිතන්නේ. සහ ආයතනයේ නම නිෂ්පාදකයා කවුද? නමුත් අර මෙතුමි සඳහන් කරා වගේ ග්‍රාමීය මට්ටමේ ව්‍යවසායකයෝ ඉන්නවා ඉතාම හොඳට මේ යහපත් ආහාර නිෂ්පාදන පුරුදු පාවිච්චි කරලා GMP සහ අපි ඒක ඊටත් එහාට ගොවිපළටම යන්න පුළුවන්. අපි යහපත් කෘෂි නිෂ්පාදන පුරුදු GAP කියලා කියන්නේ ඒ ලෙවල් එකේ ඉඳන් අරන් ආවොත් එහෙම එතකොට පෝෂණ ගුණයට කොහෙදී පිළියෙල කරත් පෝෂණ ගුණය රසායනික පැත්තෙන් ශුද්ධ ජීවි පැත්තෙන් අනෙක් වෙනත් භෞතික උපද්‍රව පැත්තෙන් ඒ උපද්‍රව ආහාර වලින් නැහැ කියන එක අර HACCP වගේ GMP වගේ ලේබල් වලින් කියනවා. නමුත් ගෙදරදී වුණත් අපි
එහෙනම් අපි මේ වෙද්දී කන ආහාර වලින් අපිට ප්‍රශස්ත පෝෂණය නැති වෙලා අපිට ලොකු ප්‍රශ්නයක් ඇතිලා තියෙන්න පුළුවන්. එතකොට ඒක අපි දන්නවා යම් කිසි මට්ටමකට රත් කරන්න ඕනේ පිසීම කරන උෂ්ණත්වය කීයද. අපි කර වෙන්න gederදී ආහාර උයන්නේ නැහැ නේ කවදාකවත්. ඒතර කර වුණොත් තමයි පෝෂණ ගුණය නැති වෙන්නේ. ඒතර කන්නත් බෑනේ. ඒතර කර වෙන්නේ නැති වෙන්න ඔයා ගන්න හැමෝම දන්නවා. කර වෙන්නේ නැති වෙන රෝස් වෙන්නේ නැති වෙන්න. ඒතර නමුත් වෙළඳ පොලේ තියෙනවා ඊට වඩා අපිට පේන්නේ නැහැ. පැකේජ් එක ඇතුළේනේ තියෙන්නේ. පැකේජ් එක ඇතුළේ තියෙනවා ඊට වඩා නිෂ්පාදන ක්‍රියාවලදී යම් කිසි මට්ටමකට හානි වෙලා තියෙන්න පුළුවන්. නමුත් ඒක වහගන්න අපි දන්නා මොනවා හරි ආකල්ලා දාලා ඒක කරගන්න පුළුවන් නිෂ්පාදකයින්ට. ගෙදරදී කරද්දී මේක අපි කරන්න අවස්ථාවක් නැහැ. ඉතින් එහෙම වුණොත් අපි කරන්නේ ගොඩක් වෙලාවට අපි කන්න බැරි තත්ත්වයට වඩා සම්පූර්ණ විසිකලා දානවා. නමුත් ඊට කලින් ගෘහිණිය දන්නවා මේක මේ තමුන්ගේ ඥාණයෙන් දැනුමින් කොහොමද ඒක යම් කිසි මේ මට්ටමේ තියාගන්නේ කියන එක. ඒකට ඒක අර පරම්පරාවෙන් පරම්පරාවට ගිහිල්ලා මේ දන්නවා මේ ගාන රත් කරොත් තමයි මේකේ රසය තියෙන්නේ. රසය තියෙනවා කියන එකෙන් අනිත් පැත්තෙන් අදහස් වෙන දේ තමයි පෝෂණ ගුණය නොනැසී තියෙනවා කියන එක. මොකද පෝෂක කියන්නේ ආහාරවල පෝෂක තීල කියන්නේ ඔක්කොම රසායන ද්‍රව්‍ය. ඒතර රසායන ද්‍රව්‍ය ගුණ හානිනොත් එහෙම ගුණ හානුනා කියලා කියන්නේ රසය වෙනස් වුණා කියලා කියන්නේ පෝෂණයත් වෙනස් වුණා කියන එක. දැන් සාමාන්‍යයෙන් ආහාරවල තියෙන ස්වභාවික රසායනික ක්‍රියාවල තියෙනවා රත් කරද්දී වෙන. අපි ඒවට එක නම් වලින් හඳුන්වනවා. උදාහරණයක් වශයෙන් මේලාඩ් ප්‍රතික්‍රියාව වගේ ප්‍රතික්‍රියාවල් තියෙනවා. ඒතර ඒක ආහාරවල යම්කිසි වර්ණයන් ජනනය කිරීමට උදව් වෙනවා. හැබැයි වර්ණයන් ජනනය කිරීමට උදව් වෙනවා කියලා කියන්නේ ඒ ආහාරයේ තියෙන ඒ රසායන ද්‍රව්‍ය යම්කිසි මට්ටමකට ප්‍රතික්‍රියාවට ලක් වෙලා තියෙනවා. ඒ ප්‍රතික්‍රියාව පාලිත තත්ත්වයකට වෙලා තියෙනවා. පාලනය කරන්න පුළුවන්. එතනින් එහාට ගියොත් තමයි අර කරවීම වෙන්නේ. ඒතර කර වෙලා නැත්තම් අපිට තේරුම අපි ආහාරය බලලා අපිට ගෘහණයට කියන්න පුළුවන් මේ මට්ටමට ආවට පස්සේ මේක තමයි දැන් ලිපෙන් බාහන්න ඕන තත්ත්වය. ඒතර ඒ තත්ත්වයටදී පෝෂණය හානිමක් කියන එක අදහස් වීමක් වෙන්නේ නැහැ. නමුත් අර අපි ගොඩක් වෙලාවට නිෂ්පාදන ක්‍රියාවලියේදී අතිශය රත් කිරීම වගේ දේවල් වෙන්න පුළුවන්. ඒතරද තමයි ගොඩක් වෙලාවට ඇත්තටම මේ පෝෂණ ද්‍රව්‍ය හානි වෙන්න පුළුවන්. ඉතින් ඔය කියන දේ දැනුම මේ අපි සාමාන්‍යයෙන් වෙලා තියෙන වැඩිලා තියෙන අපි අර කුස්සියේ පාවිච්චි කරන දේවල් වලට දර්ශක නැහැ. ඒ කියන්නේ වෙළඳ පොලේ පාවිච්චි නිෂ්පාදනයේදී යම්කිසි දර්ශක තියෙනවා. ආහාර නිෂ්පාදනයට ආවට පස්සේ මේ දර්ශකයෙන් කියනවා එහෙනම් මෙන්න මේ මට්ටමට ආවට පස්සේ ගුණහානියක් වෙනවා මෙතනින් රත් කරන්නේ නැහැ කියලා. ඉතින් ගෙදරවල වලට ඒ වගේ අපි දර්ශක නැති හින්දා අපි ඥාණයෙන් දැනුමින් පළපුරුද්දෙන් ඒ වගේකින් තමයි කියන්නේ. එතකොට ඒ ඥානයේ දැනුම පළපුරුද්ද ඉස්සරහට පරම්පරාවට යන්න ක්‍රමවත් විධිමත් ක්‍රමවේදයක් හදන්න පුළුවන් නම් ඒක පාසල් මට්ටමේ අපි දැනුම තියෙන තැන් ඔක්කොම දන්නවා. අපි දැනටත් දැනුම තියෙනවා අපි ළඟ හැමෝම. නමුත් ඒ දැනුම මේ පරම්පරාවට හරියට ප්‍රචාරණය එහෙම නැත්නම් ට්‍රාන්ස්ෆර් වෙන එක නොලෙජ් ට්‍රාන්ස්ෆර් කියන එක ඉතාල වැදගත්. ඒ නොලෙජ් ට්‍රාන්ස්ෆර් කියන එක දුන්නොත් එහෙම ආහාරය කොතන නිෂ්පාදනය කරත් පෝෂණය රඳා පවතින විදිහට ගෙදරින් නිෂ්පාදනය කරත් ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය ලක් කරත් ඊට පස්සේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලියදී ලක් කරද්දී අපි දන්නවා අර ආහාරයේ ලේබල් වල තියෙන නිෂ්පාදන සහතික තියෙනවා. ගෙදරදී ප්‍රතිලේඛ සහතික දෙන්නේ නැහැ අපි. නමුත් සහතික දෙන්නේ නැති වුණත් අපි එහෙදී අර නිවැරදි උෂ්ණත්ව පරාසය ඒ පරාසය ඒ වගේ දේවල් පාවිච්චි කරත් එහෙම මේ ආහාර පිසීමේදී පෝෂණ ගුණය ගැන අපිට ලොකු ගැටලුවක් වීමට අවශ්‍ය බලපෑමක් වෙන්නේ නැහැ. හොඳයි. කාලාත්‍රේ කතාබහ තුළින් අද අපි කතා කරේ ආහාර පිළිබඳව. අද අපි තෝරගත්ත මාතෘකාව සුරකිමු ආහාර රකිමු ජීවිත. ඔබ දන්නවද සෞඛ්‍ය අමාත්‍යාංශයේ සංඛ්‍යාලේඛනවල සඳහන් වන අන්දමට අපේ රටේ සෑම පුද්ගලයන් ලක්ෂයක් අතුරින් 80 දෙනෙක් කුමක් හෝ පිළිකා රෝගයකින් පෙළෙනවා. ඒ වගේම අපේ රටේ දිනෙන් දින අධිරුධිර පීඩනයෙන් පෙළෙන රෝගීන් සංඛ්‍යාව ඒත් එක්කම අධික ස්ථූලතාවයෙන් පෙළෙන රෝගීන් සංඛ්‍යාව වැඩි වෙලා තියෙනවා. මේ රෝගවලට ප්‍රබලතම හේතුවක් විදිහට වෛද්‍යවරු ඒත් එක්කම පරීක්ෂකයෝ කියන්නේ ආහාර රටාවේ වෙනස. ඉස්සර අපි කතාවට කිව්වේ සිය රට දේ සිරි සැප දේ කියලා. හැබැයි කාලයත් එක්කම ලෝකීය සීග්‍රයෙන් වෙනස් වෙද්දී විද්‍යාව තාක්ෂණය සහ වෙළඳපොළ ඉලක්කත් එක්ක මේ කතාව වෙනස් වෙලා තියෙනවා. අපි
සිය රට දේ සිරිසැප දේ කියන කතාව අමතක කරලා පෝෂණ ගුණයෙන් නනුන දේවල් ඒත් එක්කම ආහාර රටාවේ වෙනස්කම් පිට රටින් හොයන්න ගියාම අපිට බොහොම නරක අනිටු ප්‍රතිඵල වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. දැන් ආරම්භයේ සිට විද්වත් මණ්ඩලය කිව්ව ආකාරයටම වෙනසක් කරන්න ඕනි කාලේ අවසන් වශයෙන් අධ්‍යක්ෂතුමියනි. අපි ආහාර රැක ගන්න ඕනි, අලුත් නිෂ්පාදන ලෝකයට අරන් යන්න ඕනි. ඒ වගේම අපේ රට ඇතුලේ නිරෝගී පරපුරක් වෙනුවෙන් අපේ ආහාර රටාවත් වෙනස් කරගන්න ඕනේ. ඒ වගේම ගස් යට ඉදිලා වැටිලා යන අපේ පළතුරු ටික එළවලු ටික රැක ගන්නත් ඕනේ. මේ සියල්ලම වෙනුවෙන් තියෙන්නේ පුංචි වෙලාවක් විතරයි. ඔබතුමිය මොනවද කියන්නේ? ඇත්ත වශයෙන්ම මම හිතන්නේ අපි අමාත්‍යාංශය ආරම්භ කර මේ විධාත වැඩසටහන විශාල කාර්යභාරයක් ඒ වෙනුවෙන් අපි කරනවා. විශේෂයෙන්ම ඔබ කිව්වා වගේ ගස්සට වැටලා යන මේ අපේ ආහාර ටික, අපේ මේ කෘෂිකාර්ම නිෂ්පාදන ටිකට වටිනාකමක් දීලා, නිෂ්පාදනයක් හදලා ඒක විද්‍යානුකූලව නිෂ්පාදනයක් වෙනකොට අපේ ආචාර්යතුමා කිව්වා වගේ එහි තියෙන පෝෂණ ගුණය ගැන මම හිතන්නේ නැහැ කිසිම ගැටලුවක් ඇති වෙනවා කියලා. ඒකම විද්‍යාගාර පරීක්ෂණයකදී කවදාවත් මේ ශරීරයට අහිතකර රසකාරක වර්ණක යෙදෙන්නේ නැහැ. ඒක මම වගකීමකින් කියන්නේ. ඒවැනි ක්‍රියාවලියක නිෂ්පාදනයක් වෙන ව්‍යවසායකෙක් හෝ ග්‍රාමීය කර්මාන්තයක් අනිවාර්යයෙන්ම රටට ජාතියට සම්පතක්ම තමයි. ඉතින් මේකට වටිනාකමක් දෙන්න මේ හදු වැඩසටහනේ ඔබ ප්‍රයෝජනයක් ගන්න කියලායි මම ඉල්ලා සිටින්නේ. එක පැත්තකින් ඔබ ගෘහණියක් වශයෙන් මේ දැනුම අරන් ගෙදර තියෙන ආහාර ටික සුරක්ෂිතව සංරක්ෂණය කරගෙන පරිභෝජනයට තියාගන්න කැමති නම් ඒකත් අපේ ලොකු දෙයක්. ඒ ආහාර රටාව එසේ නොමැතිනම් ඔබ ව්‍යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපි අර කලින් කිරි ගැන කතා කරා. අද ඉන්දියාවේ ගෘහස්ත කර්මාන්ත කොටේජ් ඉන්ඩස්ට්‍රීස් තමයි වැඩියෙන්ම ලාභ ලබන ආයතන බවට පත් වෙලා තියෙන්නේ. ඉල්ලුම වැඩිම, වෙළඳපොළ වැඩිම ගෘහස්ත මට්ටමේ නිෂ්පාදන. ඕදන ගෘහස්ත මට්ටමේ චීස් වර්ග, ගෘහස්ත මට්ටමේ පනීර්, මේ කිරියාස නිෂ්පාදන මේවා වැඩිම ඉල්ලුම තියෙන්නේ. මම හිතන්නේ බටහිර ලෝකයේ ගෘහස්ත නිෂ්පාදන වලට වැඩිම ඉල්ලුමක් වැඩි. හෝම් මේඩ් කිව්වසනින් ලොකු ඉල්ලුමක් ඒ හේතුව වෙලා තියෙන්නේ මේ කියන ශරීරයට අහිතකර රසකාරක වර්ණක කල්තබා ගැනීම මේ ගෘහස්ත නිෂ්පාදන වලට යෙදෙන්නේ නැහැ. එතකොට අපිත් උනන්දු කරවන්නේ තිදාස වැඩසටහන හරහා විශේෂයෙන් මේ ගෘහස්ත ග්‍රාමීය කර්මාන්ත මේ තමන්ගේ තියෙන සම්පත් වලින් ආරම්භ කරන්න කියලා මෙන්න මේ තාක්ෂණ එකතු කරලා අපි කියලා දෙන්නේ ඒ පෝෂණය රැකෙන පරිදි වස විසෙන් තොර රසකාරක නොයදා ඒක කල්තබා ගන්න ක්‍රමවේද අප ළඟ තිබෙන නිසා සහ මේ පරිශ්‍රණ අතින් දිනු කරලා තියෙන නිසා. ඉතින් මෙය ජය ගන්න හොඳම අවස්ථාවක් තමයි ලැබිලා තියෙන්නේ. ක්‍රමවේදයෙන් උපරිම ප්‍රයෝජනෙ අරගෙන ඔබ එක පැත්තකින් ඔබ කර්මාන්තකරුවෙක් වෙන්න, ඔබ ගෘහස්ත කර්මාන්තයක් පටන් අරන් සමාරම්භක වශයෙන් ඉන්පසුවේ ග්‍රාමීය ප්‍රධාන සුළු හා මධ්‍යපරිම කර්මාන්තයක් බවට අරගෙන යන්න. ඒ සඳහා මේ වැඩපිළිවෙල ගමේ ඔබට තිබෙනවා දැන්. ඒකම මං ඉල්ලා සිටිනවා ඔබගේ දරුවන්ට අඩුම තරමේ ඔබ අලුත්ම රැකියාව කරන කාන්තාවක් නම් මේ මධ්‍යස්ථාන හරහා මේ ආහාර සුරක්ෂිතභාවයේ සංරක්ෂණය පිළිබඳ මූලික සරල තාක්ෂණය දැනගත්තොත් මේ නාස්තිය අවම කරගෙන අපේ රටක් ජාතියක් හැටියට අපේ අපත යන අමුද්‍රව්‍යයන්ට වටිනාකමක් දීලා හොඳ තිරසාර ආර්ථික සංවර්ධන යුතු ගමනක් අපිට යන්න පුළුවන් වෙයි කියලා. සමගර යන්න කලින් මතක් කරන්නම් අද කාලාත්‍රේ කතා බහ සඳහා එක් වූ විද්වත් මණ්ඩලය අද අපිත් එක්ක එකතු වුණා වේවැල්, පිත්තල, මැටි, ලීබඩු හා ග්‍රාමීය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ ජයසමරා ගුණරත්න මහත්මිය. ඒත් එක්කම අද කාලාත්‍රේ කතා බහ සඳහා සහභාගී වුණා සබරගමු විශ්වවිද්‍යාලයේ ආහාර විද්‍යාව හා තාක්ෂණ අධ්‍යයන අංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ජනිත ලියනගේ මහතා. දෙදෙනාටම බොහොම ස්තුතියි. සුබ දවසක්. සුබ දවසක්. හොඳයි. කාලාත්‍රේ කතා බහෙන් අද අපිට සමුගෙන යන්න කාල වේලාව ඇවිත්. අද අපි කතා කරේ ආහාර ගැන. මාතෘකාව සුරකිමු ආහාර, රකිමු ජීවිත. අතීතයෙන් ඉගෙන ගනිමු, අනාගතයට වැඩ කරමු. ප්‍රාර්ථනය ඔබට සුබ දවසක්. ආයුබෝවන්.